සියලු සත්වයෝ නිදුක් වෙත්වා, නිරෝගී වෙත්වා, සුවපත් වෙත්වා. ජාතික නාලිකාවේ සද්ධර්ම වර්ෂා පොහෝ දින සජීව වැඩසටහන් මාලාව සමගින් ඓතිහාසික ඔලබඩුව රජමහා විහාරස්ථානයේ සිටයි ඔබ නැවතත් අපේ සජීව වැඩසටහන සමග සම්බන්ධ වන්නේ. ඔබේ සිතත් ඔබේ නිවසත් සැබෑවටම බුදු කුටියක් කරන්න ජාතික නාලිකාවේ අපි ඔබට ආරාධනා කරනවා එකතු වන්නට. අද උදෑසන සිටම හෙට පහන් වෙනතුරුත් ඔබේ ගත සිත සියල්ල විනයෙන් යුතුව සීලයේ පිහිටවන්නට අපි සූදානම්. ලෝපුරා පවතින මේ වසංගත තත්ත්වය නිසා වෙසක් අසිරියේ මහා බලාපොරොත්තුව අපි හැමෝම තුන් සිත පහදාගෙන සිදු කරමු සියලු සතුන් සුවපත් වේවා යන්න. රාජ්‍ය වෙසක් කුලලට සමගාමීව අද දවසේදී සද්ධර්ම වර්ෂා අපේ පොහෝ දින සජීවී වැඩසටහන් මාලාවේ ධම්මසාරති සජීවී දහම් කතිකාවට යොමු වෙන්නයි අපි සූදානම් වෙන්නේ. ජීවිත තුළ තිබෙන අඩුපාඩු හඳුනා ගන්නට, එය ධර්මයෙන් අවබෝධ කර ගන්නට, ලොව තුල පවතින උතුම්ම ප්‍රායෝගික දර්ශනය වන සම්බුදු දහම ඇසුරේ ඔබේ ජීවිතයත් අපේ ජීවිතත් සියල්ල යහපත් කර ගන්නට අප සැමට හැකියාව ලැබේවා, වාසනාව ලැබේවා. අපි සූදානම් ධම්මසාරති සජීවී දහම් කතිකාවට ඔබව මෙලෙස සම්බන්ධ කරගන්න. තෙරුවන් සරණයි පින්වත් ඔබ හැමදිනාටම. මේ දින කිහිපය හරීම ආගන්තුක දේවල් සිද්ධ වෙන දින කිහිපයක්. සමහර දේවල් වලට හරීම අසීරුවෙන් වුණත් අපිට හුරු වෙන්නට සිද්ධ වෙනවා. ඒ තමයි කාලය මවල තියෙන වෙනස. කාලය ලබා දෙන වෙනස්කම් එක්ක අපිට අකමැත්තෙන් හරි එකග වෙන්න, අනුගත වෙන්න සිද්ධ වෙනවා. ඉතින් ඒ නිසා මේ නොහුරු ජීවන ක්‍රමයකට හුරු වෙලා ඉන්න සමයේත් අපි වෙසක් මංගල්‍ය සමරන්නට එකතු වෙනවා. ඒ තමයි බුදුහාමුදුර අපට කියනවා මේ මොහොත තමයි ජීවිතය ජීවත් කරවන්න ඔබට හම්බෙන වටිනම මොහොත. ඉතින් මේ මොහොතේ ජීවත් වීම තමයි බෞද්ධ අපේ ප්‍රතිපදාව. බුදුහාමුදුරුවෝ දේශනා කරනවා ධම්මපදයේ පණ්ඩිත වග්ගයේදී උත්තරීතර හුදකලාව නම් දහම සමග වාසය කිරීමයි කියලා. දැන් අපි හැමෝම නිවෙස් වලට වෙලා හුදකලාව ඉන්නේ, තනිවම ඉන්නේ. අපි සමග ඉන්නේ. ඉතින් එහෙමනම් දහම සමග විසීමෙන් ඒ උත්තරීතර හුදකලාව, එහෙම නැත්නම් උදකලාව වෙසෙන සමය උත්තරීතර කරගන්නට වෙසක් පුර පසළොස්වක පොහොය දවසේ ඔබට පුළුවන්කම ලැබෙනවා. ඉතින් ජීවන ප්‍රතිපදාව වඩාත් යහපත් අර්ථයකින් මේ කාලේ ගත කරන්නේ කොහොමද? ඊට පස්සේ අපට හමු වෙනවා අභියෝග රාශියක්. ඉතින් මේ අභියෝග රාශියට අපි නුවණින් මුහුණ දෙන්නේ කොහොමද? බුදුහාමුදුරුවෝ අපට ඉගන්වපු දහම් මාර්ගය මේ කාලයට කොහොමද ගැලපෙන්නේ? ඉතින් මේ පිළිබඳව තමයි ධම්මසාරති වැඩසටහනේදී අපි ඔබ සමග අද සාකච්ඡා කරන්නට බලාපොරොත්තු වෙන්නේ. බොහෝ දෙනෙක් නිවෙස් වලට වෙලා අද ප්‍රතිපත්තිමය පූජාවට එකතු වෙනවා. ආමිසය තරමක් දුරින් තියලා ඒ ප්‍රතිපත්තියට අවශ්‍ය කරන දහම් දැනුම ලබා දෙන්නට ආර්ය නිකේතන සංකල්පේ නිර්මාතෘ ආචාර්ය පූජ්‍යපාද මාවර්ලී බද්දිය ස්වාමීන් වහන්සේ පින්වතුනි අපි සාදුකාරයක් ලබා දෙමින් පාදාභි වන්දනයෙන් යුතුව ගෞරව නමස්කාර පූජා පෙරදැරිව පිළිගනු ලබනවා. හාමුදුරනේ අපි අනුරාධපුර රාජධානියට ගියොත් එහෙම අනුරාධපුර රාජධානියේ අපර කොටසේදී තමයි අපේ රටේ මේ අපිට උරුම බෞද්ධ සම්ප්‍රදාය බිඳ වැටෙන්නට පටන් ගන්නෙ. ඊට පස්සේ දැන් අද නම් එතනින් පටන් ගන්න ගමනේ කෙලවර අදයි එදයි අතර දුර මැනලා ඒ කාලය මැනලා ඒ කාලයේ සිදුවීම් දිහා හොයලා බලනකොට අපි අපෙන් ප්‍රශ්න කරගන්න ඕන අපි බෞද්ධ පිළිවෙතින් කොයිතරම් දුරට ඈත් වුණු නිසාද අපි වර්තමානයේ විඳින පීඩාවන් විඳින්නේ කියලා. ඉතින් මේ මොහොතින් ඉදිරියට යන්න බුදුහාමුදුරුව අපට දේශනා කරපු උත්තරීතර ධර්ම මාර්ගයෙන් වඩාත් ගැළපෙන දහම් කරුණු එකතු කරගෙන ඉදිරියට පියවර තබන්නට වඩාත්ම සුදුසු යෝජනාවලිය කුමක්ද කියන එක පිළිබඳව හාමුදුරනේ අද සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙනවා. ඒ සඳහා ඔබ වහන්සේගෙන් අවසර ඉල්ලනවා ප්‍රවේශ කතනයකට. අපේ ඔලබොඩුව
මේ පුරාණ විහාරස්ථානයේ විහාරාධිපති අපේ නායක හමුදුරුවන්ගෙන් අපේ කල්යාණ මිත්‍ර අපේ ධම්මික ස්වාමින් වහන්සේ ඇතුළු පූජනීය මහා සංඝරත්නයන් අවසරයි වජිර ඔබටත් ඒ වගේම මේ වෙලාවේ ජාතික නාලිකාව ඔස්සේ මේ වැඩසටහනට සහභාගී වෙන සදහැවතුන් හැම දෙනාටමත් ලංකාවාසී ලෝකවාසී සියලු බෞද්ධ ජනතාවටත් මේ මොහොතේ මේ අවස්ථාවට සහභාගී වී සිටින කළුතර දිසාපතිතුමා ඇතුළු මේ සුළු පිරිසක් වෙච්ච මේ සදහැවතුන් හැම දෙනාටත් උතුම් වෙසක් මංගල්‍ය ආධ්‍යාත්මිකවත් භෞතිකවත් නිරෝගී සුවම උදා වෙන වාසනාවන්ත පින්බර වෙසක් මංගල්‍යයක් වේවා කියලා අප බොහෝම කරුණා පෙරදැරිව ප්‍රාර්ථනා කරනවා පළමුවෙන්ම. දැන් අපි විශාල අභියෝග රසක් ඉදිරියේ තබාගෙන තමයි මේ සංවාදය ආරම්භ කරන්නේ. එක පැත්තකින් අපගේ ජීවිත ආරක්ෂා කර ගැනීම පිළිබඳව අභියෝගය, ඒට සමගාමීවම අපගේ ආර්ථික ජීවිතය ආරක්ෂා කර ගැනීමේ අභියෝගය ඇතුළු කොට මේ ප්‍රධාන අභියෝග දෙක තියෙනවා. එකක් සෞඛ්‍ය තුලින් අපගේ ජීවිත රැක ගැනීම, අනිත් පැත්තෙන් අපේ ආර්ථික ජීවිතය ආරක්ෂා කර ගැනීම කියන බලගතු අභියෝග දෙකක් අභිමුව තමයි අපි මේ වෙසක් පොහොය අපට උදා වෙලා තියෙන්නේ. ඉතින් වජිර මේ වෙසක් පොහොය දවසේ අපේ අනුස්මරණය කරන මේ නිරතුරුව සාකච්ඡා කරන උතුම් තිලෝගුරු බුදුරජාණන් වහන්සේ විශාල සංසාරික අභියෝගයක් ජය ගැනීමේ ප්‍රතිඵලයක් නිසා තමයි මම බෞද්ධ භික්ෂුවක් ලෙස අද ඉන්නේ. ඔබ බෞද්ධ ගිහි ශ්‍රාවකයෝ ලෙස අද ජීවත් වෙන්නේ. උන්වහන්සේට සසර ගමනේ අසංඛ්‍ය හතරක් කල්ප අසංඛ්‍ය හතරක් සහ තව කල්ප ලක්ෂයක් මේ උතුම් බුද්ධත්වය ලබා ගැනීම නැමැති ලෝකෙ දුෂ්කරම අභියෝගය ජය ගැනීම සඳහා වජිර අප කැප වෙන්නට සිද්ධ වුණා. කල්ප අසංඛ්‍ය හතරකුත් කල්ප ලක්ෂයක් කියන්නේ සුළුපටු කාල පරිච්ඡේදයක් නෙමෙයි. අසංඛ්‍යක් නිකන් ඉලක්කමක් විදියට කිව්වත් කල්ප නෙමෙයි, නිකන් අසංඛ්‍යක්. 1.140ක් ලියන්න ඕනෑ බව අපේ පාලි ත්‍රිපිටක අට කතාවන්හි අසංඛ්‍ය කියන ගණන ගැන තිබෙන විස්තර අර්ථකථනයන්හි සඳහන් වෙනවා. එතකොට එවැනි අසංඛ්‍ය හතරක් කල්ප ඒ වගේම තවත් අමතර කල්ප ලක්ෂිකුත් දීපංකර පාදමූලයේ ඉඳලා එතුමා උතුම් බෝධිසත්තුමා බුද්ධත්වය මම ලබා ගන්නවා, බුද්ධෝහං බෝධිසාමි, මම අවබෝධයට පත් වෙලා අනෙක් අයද අවබෝධයට පත් කරවනවා, මුත්තෝහං මෝචයේ පරේ, මම මිදිලා මම නිදහස් වෙලා අනිත් අයද නිදහස් කරගන්නවා, තින්නෝහං තාරේසාමි, මම එතෙර වෙලා අනිත් අයද එතර කරවනවා කියන ඒ බලගතු පරාර්ථකාමී අභියෝගය සිත්ති දරාගෙන අනේක විද ගැහැටවලට සසරේ මූණ දෙමින් දැන් අපිට පෙර බව අපේ කියාගන්න තරම් පුබ්බේ නිවාසානුස්මෘති ඥානයක් නැති වුණත් මේ භවයේ අපි මොන තරම් කාලකන්ණි දුක් ටිකක් විඳිනවද කියලා අපි දන්නවනේ. හිතා ගන්න බැරි තරම් වේදනාකාරී, අසහනකාරී, පීඩාකාරී, කටුක, මහා මූසල හිස් බවක් දැනෙන, අප්‍රියාවක් පිළිකුලක් දැනෙන මොන තරම් අත්දැකීම් අපි ලබමින්ද මේ මනුස්ස ජීවිතේ මේ අපි දන්න එකම ආත්මය අපි ගත කරමින් ඉන්නේ. අපි ගෙවා දමපු අවුරුදු 30 40, සමහර කෙනෙක් අවුරුදු 50 60 ආපස්සට ගියොත්
මතක් කරලා සතුටු වෙන්න පුළුවන් දේවල් කොච්චර පොඩ්ඩද වජිර. තියෙන්නේ ඇඬූ කඳුලින් සුසුම් ළමින් මතක් කරන්න දේවල්. එතකොට අපේ භාග්‍යවතුන් වහන්සේ බෝසතුන් වහන්සේ විදියට මොන තරම් භව ප්‍රමාණයක ඉපදිලා මේ දුක්ඛන්ද විඳින්න ඇද්ද? අපි දන්නේ නැතුවට සසරේ ඇවිදිද්දී අපිත් මේ දුක්ඛන්ද මේ විදියටම බෝසතුන් විඳ විදියටම විඳින්නේ නැති. තවම අපි නිමිලා නැහැ. උන්වහන්සේ අද වගේ දවසක නිමුණා. සැනසුණා. හැබැයි ඒ දක්වා ආපු ගමන අභියෝගාත්මකයි. සැඩ පහරට එරෙහිවනේ. සැඩ පහර වජිර හැම වෙලාවකම ගඟ පහලට ගලාගෙන යද්දී අපිට දකින්න ලැබෙන එකක්. එතකොට ගඟ ආරම්භ වෙච්ච දිසාවට කවුරු හරි ඒ සැඩ පහර හරහා ගමන් කරන්න හිතුවොත් හෝ සැඩ පහර වේගයෙන් ගලාගෙන යද්දී සැඩ පහර එක මහා ගංගා ගලාගෙන යද්දී ඒ හරහා ගිහිල්ලා එගොඩට යන්න හෝ කෙනෙක් වජිර හිතුවා නම් එයා මූණ දෙන අභියෝගය සුළුපටු නෑ. ඕඝතරණ සූත්‍රයේ තථාගතයන් වහන්සේ සංයුත්ත නිකායේ අවධාරණය කරනවා මේ සසර සැඩපහර කොහොමද තරණය කරන්න ඕනි කියන පිළිවෙත. ඉතින් අපි අද ඒ උතුම් අභියෝග ජයගත්ත ඒ උතුම් අදිෂ්ඨානශීලී ගමනක එකම අරමුණක් සිතෙහි දරාගෙන ගියපු ඒ උතුමාණන්ගේ ගුණ අනුස්මරණය කරද්දී අපි ඉදිරියටත් ඉතාම දරුණු අභියෝගයක් ඇවිල්ලා තියෙනවා. දරුණු අභියෝගයක්. මීට අවුරුදු 100කට කලින් පැමුණුණු අභියෝගය ලෝකෙට අර ස්පාඤ්ඤ උණනේ. ස්පාඤ්ඤ උණ කියන අභියෝගය ඇවිල්ලා තියෙනවා මීට අවුරුදු 100කට විතර කලින් හුළඟෙන් බෝ වෙලා තියෙනවා. මිලියන ගණන් මිනිස්සු මැරිලා තියෙනවා. මං අද උදෑසන පරීක්ෂා කර බැලුවා. බලනකොට විශාල ප්‍රමාණයක් මිලියනයකට කිට්ටු කරලා නැතත් මිලියන භාගයකට වේගෙන් කිට්ටු වෙමින් තිබෙනවා ලෝකයේ මියදුන අයගේ සංඛ්‍යාව. රෝගී පිරිස මිලියන 3 ඉක්මවල තියෙනවා. රෝගයට ගොදුරු වෙලා ඉන්න පිරිස. ඔවුන් නැගිටීද? ඔවුන් මිය යයිද? ඒක අපි දන්නේ නැහැ. විශාල අභියෝගයක් මිනිස් සමාජ ඉස්සරහට ඇවිල්ලා තියෙනවා. මේ අභියෝගය ජය ගන්න අපිට තියෙන වැඩපිළිවෙල මොකක්ද කියලා අපි තථාගතයන් වහන්සේගේ ජීවිතයත් තථාගතයන් වහන්සේගේ ධර්මයත් අසුරු කරගෙන මේ සංවාදයේදී අපි මුලපිරීමක් කරන එක හොඳයි කියලා වජිර මම විශ්වාස කරනවා. ඒ නිසා මම අද දවසේ සසර අභියෝගය ජය ගන්නත් මේ පැමිණිලා තිබෙන අභියෝගය ජය ගන්නත් කරුණු කීපයක් යෝජනා කරනවා අද මේ දහම් සභාවට ධම්මසාරති තුලින්. එයින් පළමුවෙන්න තමයි වජිර විශේෂයෙන්ම අපි මුළු ලෝකයක් විදියටම අපිට විස්තරාත්මකව කතා කරන්න පුළුවන් මුළු ලෝකයක් විදියටම අපි අද උග්‍ර තණ්හාව පාලනය කරගන්න ඕනි කියන තැනට එන්න ඕනි කියන එක තමයි මගේ පළවෙනි යෝජනාව. ඊළඟට අපි තාම විනයානුකූල සමාජයක් බවට මිනිස්සු බවට පත් වෙන්න ඕනි කියන එක දෙවෙනි යෝජනාව. එහෙමයි. අද සංවාදයට ගැනෙන. ඊළඟට සකසුරුවම කියන එක. මේ අපේ ආර්ථික අභියෝග ජය ගන්න. සකසුරුවම කියන එක. ඒකම සසර අභියෝග ජය ගන්නත් උදව් කරගන්න පුළුවන්. ඒ වගේම විශේෂයෙන්ම සති සම්පජඤ්ඤය සතිමත් බව කොච්චර අපිට උපකාරවත් වෙනවද මේ අභියෝගයත් සසර අභියෝගයත් ජය ගන්න. අවසාන වශයෙන් සිහි නුවණින් යුක්තව ප්‍රඥාවෙන් යුක්තව හික්මීමෙන් යුක්තව පූර්ණ දැමුණු බවකින් යුක්තව කොහොමද අපි මේ භවය ගත කරන්න ඕනි කියන එක මේ අභියෝගයත් සසර අභියෝගයත් ජය ගන්න අපි මේ දහම් සභාවේදී වජිර සාකච්ඡා කරන එක මේ සභාවට රැස් වෙච්ච හැමෝටමත් අද දසලක්ෂ සංඛ්‍යාත පිරිසක් මා මතක් කරන්න ඕනි. පෙරිදා සන්ධ්‍යා යාමේ මට කතා කරා අක්කරපත්තුවේ ඉඳලා
ඉස්ලාම් භක්තික මහත්මයෙක්. ඒ මහත්මයා මට කතා කරලා ඇහපු දේ තමයි ස්වාමී පොයතාට බණ කියන්නේ කීයටද ජාතික නාලිකාවේ කියලා. ඒකෙන් මට හිතුණා මේ සිංහල බෞද්ධයා විතරක් නෙමෙයි සිංහල කතෝලිකයත් ශ්‍රී ලාංකීය මුස්ලිම් ජනතාවත් දෙමළ ජනතාවත් මේ වෙසක් පොහොයදා අපි කතා කරන දේ අහන් ඉන්නවා. අපේ සාකච්ඡාවට ඔවුන්ගේ අවධානය යොමු වෙලා තියෙනවා. බලන් ඉන්නවා අපි කොහොමද අපේ රටට මඟ පෙන්වන්නේ කියලා. ඒ නිසා වජිර සියලු ජනතාවට සියලු ජාතීන්ට ඵලදායී වෙන විදියට මේ සාකච්ඡාව වඩා සරලව උන්ට තේරෙන්නේ නැති වචනයක් ආගමිකව පාවිච්චි කළොත් පුළුවන් තරම් ඒවට ගැලපෙන සරලම සිංහල වචනත් සරලම ඉංග්‍රීසි වචනත් පුළුවන් තරම් පාවිච්චි කරමින් අපි මේ සංවාදය ඉදිරියට ගෙන ගියොත් හොඳයි කියන එක මා ඔබට සිහිපත් කරන්නට කැමතියි. අමුදුරනේ ඔබ වහන්සේ මේ මතක් කරලා දෙන මතු කරලා දෙන ඒ වටිනාකම මහත් නිහතමානීව අනතිමානීව ගෞරවයෙන් ආඩම්බරයෙන් භුක්ති විඳින ගමන් මේ සාකච්ඡාවේ වටිනා කාලය වටිනා අයුරෙන් යොදා ගන්නට අපිට පුළුවන්කම ලැබෙන මාතෘකාවන් ඔබ වහන්සේ යෝජනා කළා. ඒ තමයි අධික තණ්හාවෙන් අපි කොහොමද අයින් වෙන්නේ? මේක අභියෝගයක්. මේ අභියෝගයට කොහොමද බෞද්ධ අපිට පිළිතුරු හොයාගන්න පුළුවන්? විනය අපේ ජීවිතයට හුරු කරගත්තොත් අපිට කොහොමද වර්තමාන අනාගත අභියෝග ජයග්‍රහණය කරන්න පුළුවන්? සකසුරුවම මේක අපිට හුරු අපිට පුරුදු අපේ භාවිතාව තුළ තියෙන වචනයක්. මේක අපිට පාරම්පරිකව හුරු වෙච්ච වචනයක්, ධර්මානුකූලව හුරු වෙච්ච වචනයක්. ඒතර මේක කොහොමද අපි හරියට ලියාගෙන අවබෝධ කරගන්නේ? එතකොට සතියෙන් ජීවත් වීම, එහෙම නැත්නම් සිහිනුවණින් ජීවත් වීම, සිහියෙන් ජීවත් වීම. අපේ ගැමි වහර කියනවා හාමුදුරනේ සිහි කල්පනාවෙන් ඉන්නවා කියලා. සිහි කල්පනාවෙන් ඉන්නේ කොහොමද? එතකොට නුවණ හික්මීම එක්ක අපි ප්‍රඥාවන්තයෝ වෙන්නේ කොහොමද? ප්‍රඥාව උපදවා ගැනීම සඳහා තමයි බුදුහාමුදුරුව අපට පෙන්වුවේ ආලෝකය. උන්වහන්සේ ආලෝකය සොයාගත්තා කියලා පෙන්නපු මේ ප්‍රඥාව අපේ ජීවිතවලට ඇතුළත් කරගන්නේ කොහොමද කියන කාරණා 5 ඔස්සේ තමයි අද ධම්මසාරති වැඩසටහන ගෙනෙන්නේ. ඉතින් දෙස් විදෙස් සියලු දෙනාම එකතු කරගනිමින් අපි හාමුදුරනේ මුලින්ම මේ තණ්හාව කියන කාරණයට අපි එනවා. මේ සංකීර්ණ හැඟීම් වලට, සංකීර්ණ මාන හැඟීම් වලට ප්‍රබලව හේතු වෙන්නේ මේ තණ්හාව. මේ විශේෂයෙන්ම මේ මම ඇතුළෙම තමයි තණ්හාව පැන නගින්නේ. අපිට වෙන කවුරුත් වෙන කාටවත් වරදක් පටවන්න බෑ තණ්හාව මෙන්න මේ නිසා ඇති වුණා කියලා. ඉතින් කොහොමද සීලයෙන් තවලා සමාධියෙන් ප්‍රහීන කරලා මේ තණ්හාව අපේ යටතට ගන්නෙ? මේ සඳහා ඔබ වහන්සේ අපට පැහැදිලි කරන කාරණා ඔස්සේ ප්‍රවේශය ගන්න කැමති අද මුල්ම අදහසට. වජිර අද ලෝකය මුණ දීලා තිබෙන මේ සියලු අභියෝගයන්ට ප්‍රධානම හේතුවක් තමයි අපි ඇත්තටම මේ තණ්හාවෙන් අපේ මනස අන්ධ වෙලා තියෙද්දි මේ අනතුර අපි හමුවට පැමිණීම. ඒකනේ අර එක්සත් ජනපදයේ ගරු ජනාධිපතිතුමත් මහා බ්‍රිතාන්‍යයේ ගරු අගමැතිතුමත් කිව්වේ මේ හැංගිලා ආපු හතුරෙක් කියලා. හැංගිලා ආපු හතුරෙක් තමයි COVID-19 කියලා එක්සත් ජනපදයේ ගරු ජනාධිපතිතුමත් මහා බ්‍රිතාන්‍යයේ මේ රෝගයට ගොදුරු වෙච්ච ගරු අගමැතිතුමත් ප්‍රකාශනයක් නිකුත් කළා. අජරේ ප්‍රකාශන තුළ ඔවුන් කිව්වට හැංගිලා ආව කියලා ඇත්ත වශයෙන්ම උනේ වෙන ඒවට අපේ මනස මුසපත් වෙලා තියෙද්දි මේ සබාදහමේ සැකසෙමින් තිබුණු මේ අභියෝගය අපිට පෙනුන්නේ නැති එකනේ. කියන්නේ තණ්හාව බලවත් වෙනකොට අපේ ආධ්‍යාත්මය අවිද්‍යා අන්ධකාරයෙන් වැසී යන්න පටන් ගන්නවානේ. මෝහය නැමැති අඳුරෙන් අපේ මනස වැහිලා යන්න පටන් ගන්නවනේ. වජිර මේ
තෘෂ්ණාව අපේ මනසේ බලවත් වෙද්දී මොකද ලෝකයත් පුද්ගලයොත් හැම වෙලාවකම තමන්ගේ බලය තව තවත් තහවුරු කර ගැනීමේ ව්‍යාපෘතියනේ කවුරුත් පුද්ගලිකව සහ සමාජයන් විදියට නියලී සිටින්නේ. එතකොට මම හිතන්නේ දැන් ලොකු රටවල් ලෝක බලවතුන් කල්පනා කරමින් හිටියේ කිලෝමීටර් 10 ගාණක් එහා තිබෙන රාජ්‍යයන්ගෙන් එන අනතුරු වලට සරිලන ප්‍රතිඋත්තර දීම සඳහා එක බොත්තමක් එබූ පමණින් ඒ රටවල් නැත්තට නැති කරන අවියාවුද තැනීම. එවැනි දරුණු තණ්හාවකනේ ඔවුන් ගමන් කරමින් හිටියේ ලෝකෙ බලගතු රාජ්‍යයන්. එතකොට ඔවුන්ට මේ සෝබා දහමෙම තව තැන්වල නිර්මාණය වෙමින් තිබිච්ච මේවා පෙනුන්නේ නැහැ. පෙනුන්නේ නැත්තේ තෘෂ්ණාව විසින් අවිද්‍යා අන්ධකාරයක් අපට උපද්දවල තිබුණා. ලෝක බලවතුන්ටත් සුළු දුර්වලයෝ කියලා පුද්ගලයෝ විදියට ගත්තොත් පුද්ගලයන්ටත් මේ කාටත් උනේ මේ අනතුර පෙනුන්නේ නැහැ. අනතුර නොපෙනුනේ ඇයි? තෘෂ්ණා දැලෙහි පැටලිලා හිටියා. මෝහාන්ධකාරයෙහි ගිලිලා හිටියා. මොකද ඔවුන්ට තණ්හාවත් එක්ක ඔබ කියපු විදියටම ලොකු මාන්නෙකුත් ඇවිල්ලා තිබුණා. දැන් මේ රෝගයේ ආරම්භක අවධියේදී ගත්තොත් ලෝක බලවතුන්ගේ ප්‍රකාශන හරිම මානාධිකයිනේ. ඒගොල්ලෝ ඇත්තටම හිතුවේ මේ ආසියාතික හිඟන්නන්ට මේක හැදිලා ඔක්කොම අතු ගෑවිලා යයි වගේ එකක්. නිකන් නූගත් අශීලාචාර ඩිසිප්ලින් එකක් නැති සල්ලි නැති ඒ පිරිස තමයි මේකේ ගොදුර වෙන්නේ කියලා තමයි සාමාන්‍යයෙන් ඔවුන්ගේ මුල් සතියේ කතාවල. ඒ කියන්නේ කොවිඩ් ව්‍යාප්තියේ මුල් සතියේ කතා සිහි කල්පනාවෙන් නිරීක්ෂණය කරොත් පේනවා අර තණ්හාවත් එක්ක තමන් විශ්වාස කරපු උපකරණ තිබුණා. තමන් විශ්වාස කරපු මෙවලන් තිබුණා. දැන් ඒ මෙවලන් එක්ක උන්ට තිබිච්ච ධනය එක්ක බලය එක්ක උන් ඇත්තටම ලොකු මාන්න එකක් හිටියා. ඉතින් උන් ඇස්තමෙන්තු කරේ නැහැ හරියට. උන් තමන්ගේ බලය ගැන තණ්හාවෙන් ඉපදිච්ච මාන්නේ නිසා අදි탁සේරුවකට ගමන් කරනවා. අද උන් ලොකු අර්බුදයකට මුහුණ දීලා තියෙනවා. ලොකු අර්බුදයකට. ඊට වඩා පොඩි රටවල් වියට්නාමය වගේ රටවල් ගත්තොතින් තවම එක මරණයක්වත් නැතුව මේක බේරන් යනවා. පොඩි රටවල් මහා බලගතුම යෝධ මිසයිල් තියෙන රාජ්‍ය නෙමෙයි. එක බොත්තමක් එබුවන් ලෝකේ භාගයක් විනාඩි 10ක් 15ක් ඇතුළත මරන්න පුළුවන් මට්ටමේවත් නෙමෙයි. අති විශාල අහස් යාත්‍රා මේ නවත්තන්න පුළුවන් යෝධ යුද නෞකා මේ අරසාගරේ මේ සාගරේ සරිසරවන්න පුළුවන් රාජ්‍යනුත් නෙමෙයි. නම් පොඩි රාජ්‍යයන් මේ වැඩේ කල්තියා දැක්ක අය ඒ අර මුසපත්තු තණ්හාවෙන් පොඩ්ඩක් හරි එහාට ඇවිල්ලා බලපු අය පොඩි පොඩි උත්තර හොයාගෙන තිබෙන බව මේ මොහොත වෙනකන් සැලකිය යුතු අපිට පේනවා. දැන් මේ තණ්හාව කියන මනෝභාවය අපි පාලනය කරගන්න අපිට අරමුණක් තියෙන්න ඕන. දැන් බෞද්ධයින්ට අරමුණක් තියෙන්න ඕන මේ ලැබිච්ච මිනිස් ආත්මේ මම නිවන් දකින්නවා කියලා. අඩුම නිවන් දකින්න බැරි නම් යටත් පිරිසෙන් සතර අපායට වැටෙන්නේ නැති මට්ටමට සෝතාපන්න ඵලයටවත් මම පත් වෙලා මිය යනවා කියලා. එතෙන්ටත් ඒ ගන්න බැරි නම් මේ භවය නිමා වෙන්නට පෙර අඩුම සද්ධානුසාරී ධම්මානුසාරී ප්‍රතිපත්තියවත් මා තුල තහවුරු කරගන්නවා කියන අරමුණ තියෙන්න ඕන. අරමුණ බලවත් නම් උත්සාහය අකණ්ඩයිනේ. වීරිය වෙනවනේ. අරමුණ බලවත් තරමට උත්සාහය අකණ්ඩයි. උත්සාහය අකණ්ඩ බව නම් ගැඹුරු වීරයක්, දියුණු වීරයක් අපට උපදිනවා තෘෂ්ණාව පාලනය සම්බන්ධව. මට ඇත්තටම ඒ ගැඹුරු අරමුණු සහගත බව කියන එක ගැන මතක් වෙද්දී මට හමු වුණා කල්පනා කරද්දී මේ අපේ විශිෂ්ට කවියෙක් වන රත්නශ්‍රී මහත්මයා ලියපු මේ ළමා කවියක්. මම කැමති වජිර ඒ කවිය
අද ලංකාවේ සිටින වැඩිහිටියෝ සහ පොඩිහිටියෝ එක්ක බෙදා ගන්න. රත්නශ්‍රී මහත්මයාට ගෞරව කරනවා ඒ වගේ ලස්සන නිර්මාණයකින් මේ අරමුණක අපි කොච්චර නොසැලී ඉන්න ඕනද කියන එක අපිට ඒත්තු ගන්නන්න. ඔහු කොච්චර මේ කවිය ඇතුලේ අපේ හිතට පණිවුඩ දීලා තියෙන එක ගැන අපි එතුමට ස්තුතිවන්ත වෙනවා. මෙහෙම කියනවා මේක ලස්සන සංවාදයක් ගොළු බෙල්ලෙකුයි පොඩි ළමයෙකුයි අතර. මේ පොඩි උන් මිදුලේ සෙල්ලම් කර ඉන්නකොට ගොළු බෙල්ලෝ දකින්නෝනේ. අපිත් පුංචි කාලේ එහෙම ගොළු බෙල්ලෝ දැකලා තියෙනෝනේ පුංචි කාලේ මිදුලට පැනලා සෙල්ලම් කරනකොට. ඉතින් මේ පොඩි එක්කෙනා දකින්නවා ගොළු බෙල්ලෙක් ලොකු ගහක නගින්න දඟලනවා. මේ මිදුලේ සෙල්ලම් කරගෙන ඉන්න පොඩි එක්කෙනා දකින්න ගොළු බෙල්ලෙක් ලොකු ගහක නගින්න දඟලනවා. පොඩි ළමයා ගොළු බෙල්ලා ගාවට ගිහිල්ලා අහනවා මෙහෙම. ගොළු බෙල්ලෝ ඔහොම ගියාට පුළුවන්දෝ ගහ මුදුනට යන්න ඔයාට. ගොළු බෙල්ලෝ ඔයා ඔහොම ගිහිල්ලා හිමින් යයිද ඔයා මේ ගහ මුදුනට? ගොළු බෙල්ලා උත්තරයක් දෙනවා. ගොළු බෙල්ලා කියනවා උසට උසේ ගහ හැදුනෙත් නැහැ එක රැට. ඇයි ළමයෝ තේරෙන්නේ නැද්ද ඔයාට? කොහොමද ගොළු බෙල්ලගේ උත්තරේ? නෑ ගහ එක සැරේට උස ගියෙත් නෑනේ. ඒක ඔයාට තේරෙන්නේ නැද්ද? ළමයා ආයෙත් අහනවා මෙහෙම. කොළ විතරයි ගහ පුරාම මල් නැහැ පාට. වෙහෙස වෙලා කුමටද ලස්සන නැති දෙයට. සමහර වහන් ඉතින් නිවන් දැකලා මොකටද මොනවද නිවනේ තියෙන්නේ? ඕකේ මොකක්වත් නැහැ කියලා හාමුදුරුවෝයි බුදුහාමුදුරුවෝයි කියනවා නම් ඉතින් මොකටද නිවන් දකින්නේ කියලා. ඒ වගේ පොඩි ළමයාත් අහනවා. ඉතින් ලස්සන නැති දෙයකට මොකටද ඔච්චර මහන්සි වෙන්නේ? ඔය ගහේ කොළ මිසක මල් නැහනේ. ගොළු බෙල්ලගෙන් අහනවා මොකටද ඔච්චර මහන්සි වෙලා ඉතින් ඕකේ බඩ ගගා යන්නේ? ගොළු බෙල්ල මෙහෙම කියනවා. එක රැයකින් ලස්සන හිමි වෙනවද කාට? දලඹු වෙසක් තිබුණා නේද සමනලයාට? බලන්න කොච්චර ලස්සනට රත්නශ්‍රී කවියා මේ පණිවිඩය අපිට දෙනවද? මේ අපේ අදිෂ්ඨානය, අපේ අරමුණ, අපිට අභියෝග ජයගණ්ඩ යන ගමනේදී අපි කොහොමද හිතන්න ඕනේ කියන එක මේ ගොළු බෙල්ලගේ ළමයාගේ සංවාදයේ ඇතුලේ අපිට අපූර්වට කියලා දෙනවා. අන්තිම හරිම ලස්සන කොටස. ළමයා ආපහු අහනවා. හෙමින් ගාට ඔහොම ගියාට හිස් අතිම්ම එන්න වේවි බිමට ඔයාට. හරි ඔහොම ගියා කියමුකෝ හොඳයි. ඔහොම අමාරුවෙන් ඔය ගාට යනවනේ. ගියා කියමුකෝ එන්න වෙන්නේ හිස් අතින්. මොකද එයාට පූර්ණ නිගමනයක් තියෙනවා මේකේ මල් මොකුත් නැහැ. ඔය ගිහිල්ලා බඩ ගාලා එන්නේ නැතයි කියලා බොහෝම සමච්චලයට වගේ ළමයා කියනවා. හෙමින් ගාට ඔහොම ගියාට හිස් අතින්ම එන්න වේවි බිමට ඔයාට. ගොළු බෙල්ල දීපු උත්තරේ. ගොළු බෙල්ල මෙහෙම කියනවා. හෙමින් ගහ මුදුනට මම යන දාට මල් පිපේවි ගහ මුදුනේ ලස්සන පාට. මම හිමින් යනකොට ගහ මුදුනේ මල් පිපිලා තියෙයි. ඒ කියන්නේ අරමුණට යන එක අතහරින්නේ නැහැ. තාම උපරිම ඵලය ලැබිලා නැති වුණත්. මෙතන වජිර මේ වැකි අපි ඔළුවේ තියාගන්න ඕන. හිමින් ගහ මුදුනට මම යන දාට මල් පිපේවි ගහ මුදුනේ ලස්සන පාට. ගොළු බෙල්ලා අපිට කියලා දෙන කතාව. අපි අද වීරය කරන්න පටන් ගත්තොත් අපේ තණ්හාව ටිකක් හරි පාලනය කරගෙන
අපේ දවස ගත කරන්න. මේ ලෝකය අපිට ඉන්න පුළුවන් මට්ටමේ තැනක් බවටවත් අපිට අපේ ජීවිත කාලේ පත් වෙනවා දකින්න පුළුවන් වෙයි. හමුදුරනේ දැන් කලාකරුවා කොහොමත් මේ මනසින් අපිව ලෝකවලට අරගෙන යන කෙනෙක්නේ. ඔහු සමාජයේ අපිට ඉස්සරහින් ගමන් කරන කෙනා. සැබෑ කලාකරුවා හැමදාමත් සමාජයට පූර්වගාමීවයි ගමන් කරන්නේ. ඉතින් මනසින් අර චිත්‍රය අඳිනකොට දැන් ඔබ වහන්සේ කිව්වා මට ඇඳුනා අර මල් පිපිච්ච ලස්සන ගහක සිතුවම. එතකොට මේ මනසින් චිත්‍ර දැන් අපි කෙනෙකුට හිතෙන්න පුළුවන් අනේ අද පන්සල් යන්න අපිට හම්බ වෙන්නේ නැහැ නේද කියලා. හැබැයි මනසින් අපිට ඒ ස්ථානේ ඉන්න පුළුවන්. මේ මනසත් එක්ක කරන ගනුදෙනුකොට තමයි බුදුදහම අපිව අරගෙන යන්නේ. මේ මනසින් චිත්‍ර දකින්න, නිවන මනසින් දකින්න, හොයාගෙන යන්න. අද නොලැබෙයි, හෙට නොලැබෙයි. හැබැයි මේ ගමන ඇතුළේදී ලැබෙන දේ විශ්වාස කරන්න. හාමුදුරුවෝ මේ මතු කරන්න හදන්නේ තාම සරලව සංකීර්ණ අවසාන අරමුණ මේ මොහොතේ සිට දකින්න කියලා. ඉතින් ඒ පණිවිඩයත් එක්ක හාමුදුරනේ අපි දැන් තණ්හාවේ මේ සියලු කාරණා අපි මේ කතා කළාට මේ සිත නේද මේ තණ්හාව පාලනය කරන්න පාලන ධර්ම හදලා දෙන්නේ. දැන් සිත පිරිසිදු කරගත්තේ නැති තැන තණ්හාව පාලනය කරන්න හිතන්නවත් බැහැ නේද අපිට? ඔය ඇත්තටම සිත පිරිසිදු කිරීමම තමයි තෘෂ්ණාව පාලනය කිරීම කියන්නේ. තෘෂ්ණාව පාලනය වෙන තැනම තමයි සිතේ පවිත්‍රතාවයක් ගොඩ නැගිලා තියෙන්නේ. මොකද අපි වියරු තෘෂ්ණාවකින් පෙළෙනකොට අපිට තියෙන්නේ මහා ඌනතාවයක්නේ. අඩුවක්, හිස් බවක්, මදිකමක්, නොපිරුණුකමක්, මහා මූසල බවක්. ඕවනේ අපේ මනස වෙලිලා යන දේවල්. එතකොට අපි ටික දේවල් වලට තියෙන බන්ධනය, ලෝලත්වය, ඇලීම අපි ටික හරි අතහැර ගත්තොත්, පාලනයකට අපි ආවොත්, පරිභෝජන තෘෂ්ණාව, සීමාවක් නැතුව රැස් කිරීමේ තෘෂ්ණාව, මේවා මේ ලෝකය යහපත් තැනක් බවට පත් කරන පිරිසිදු සිත් ඇති මිනිස්සු බවට අපි පත් වෙන්න හිතනවා නම් වජිර අනිවාර්යෙන්ම අපි ලෝකයම අද මේ යන වියරු තෘෂ්ණාවෙන් අපි නිදහස් වෙන්න ඕනේ. අපි දරණීය මට්ටමකට අපේ මනස් අරගෙන එන්න ඕන. අපේ සිත් සතන් අරගෙන එන්න ඕන. ආපස්සට අපිට අඩියක් තියන්න වෙනවා. දැන් බලන්න කියතෝ වගේ සම්මුතින් වලට එකඟ වෙන්න සමහර ලෝක බලවතුන් කැමති වුණේ නැහනේ. ඔවුන් අඩුම එවැනි සාකච්ඡා මේසයකටවත් සහභාගී වෙන්න, එවැනි ගිවිසුමකට අත්සන් කරන්නවත් කැමති වුණේ නැහැ. ඔවුන් කිව්වේ අපගේ නිෂ්පාදනය බිඳවට්ටන්න බෑ මේ පරිසරය ගැන හිත. අපගේ කර්මාන්ත ශාලා අපිට තව විවෘත කරන්න ඕන. අපට තව මේ මහ පොළවෙන් ඇදගන්න දේවල් තියෙනවා. තාම අපි අත තියපු නැති නිදි තියෙනවා. අපිට තව උණු කරන්න දේවල් තියෙනවා, රත් කරන්න දේවල් තියෙනවා. ඒව වෙනුවෙන් අපිට ලක්ෂ කෝටි ගණනක් තව එහෙට මෙහෙට වාහන හුවමාරු කරන්න ඕනේ. ඒ නිසා අපිට ඕවට අත්සන් කරන්න බෑ. අද අත්සන් නැතුවම ඒගොල්ලෝ නැවතිලානේ. නේද? අත්සන් කරලා එකඟ නොවිච්ච සම්මුතියට ඒගොල්ලොන්ට එකඟ වෙන්න සිද්ධ වෙලා. කර්මාන්ත ශාලා වැහිලා ලෝකේ පුරා දෙමාසයක් වුණානේ. දැන් මේ දෙවනි පෝයනේ යන්නේ. එහෙමයි. මේ දෙවනි පෝය ගත වෙන්නේ. 11 වෙනිදාට දින 53ක් වගේ කාලයක් වෙනවා අපේ රටේ ගත්තොත්. එහෙමයි. අපේ රටේ ගත්තොත්. අර කියපු ආවේගකාරී, අර කියපු මහා ප්‍රවේගවත් ගමන නවත්තලා ලොක්ඩවුන් කළා දාලා තියෙනවා. එළියට එන්න පුළුවන් කවදද කිය. එළියට එන්නේ කොටසින් කොටස කිය අද අපි මේ දින ගනිමින් ඉන්නවා. ලෝකය අද බලමින් ඉන්නවා කොයි හරියද එළියට එන්න සුදුසු හරිය කියලා. ඒ අතරේ මිහිමව හොඳට හුස්ම ගන්නවා. හොඳට හුස්ම ගන්නවා. කොච්චර හොඳට හුස්ම අරගෙනද කියනවා නම් ඕසෝන් වියනේ තිබිච්ච සිදුරක් ටිකක් වැහිලාලු. එන අපි රත් කරලා හදපු මේ කවුළුව
ටික වැහිලා යනවලු. හැබැයි ඒ අපි අපේ තෘෂ්ණාව පාලනය කරගත්තු හින්දා නෙමෙයි ඒක උනේ. අපි තෘෂ්ණාවෙන් වියරු වැටිලා අපේ හිත් දිගටම අපිරිසිදු කර ගනිද්දී මිහිමව තීරණය කරා දැන් ඇති ඔහොම ඉන්න ටිකක්. අපිට දරුණු දඬුවම් එක්ක විවේකයක් දීලා තියෙනවා. ඉතින් මේ වෙලාවෙවත් හිත පිරිසුදු කරගත්තේ නැතොත් ඔළුව හදාගත්තේ නැතොත් මේ වෙලාවෙත් මේ අපි සැලසුම් අඳිමින් ඉඳින්නේ මීටත් වඩා හූරන් කන විදිය නම් මේ මහ පොළොව. මීටත් වඩා සතා සීපාව මරාගෙන යන ගමන ගැන නම් මීටත් වඩා මේ වාතලය අපිරිසිදු කරමින් යන ගමනක් ගැන නම් අපේ කල්පනාව අපේ හීනය ඊළඟ දණ්ඩනය මෙහෙම නොවෙන්න පුළුවන් වජිර. අවසර හඳුනන්නේ දැන් ඇත්තටම මේ විද්‍යාව කොයිතරම් අවිද්‍යාවෙන් වැහිලා තියෙනවද කියලා කියනවා නම් ඔබ අපේ හාමුදුරුවෝ මතු කරපු කාරණයක් එක්ක පහුගිය දවසේ දකින්න ඇති මේ ඕසෝන් වියනේ කතාව. ඇතම් විද්‍යාඥයෝ කියනවා මේක මේ නිසාම වුණාද දන්නේ අපි තවදුරටත් පරීක්ෂණ කරනවා කියලා. කියන්නේ ඒ සබාධමේ පණිවිඩය ලබා ගන්නවත් අනතිමානී නොවන තැන් අපි දකිනවා. එතකොට දැන් බුදුහාමුදුරුවනේ ප්‍රශ්නකදී අපිට යෝජනා කරන්නේ ප්‍රශ්නේ විසඳන්න නෙවෙයි ප්‍රශ්නේ මුලට යන්න කියලා. එතකොට අඩුතරමේ මේ තණ්හාවයි අවිද්‍යාවයි නසන්න මැද තැනකට අපිට එන්න පුළුවන් නම් අපිට එක පාරටම සියල්ල අතහැරලා යන්න බැරි වෙන්න පුළුවන්. දැන් ඔබට මට අපි ගත කරපු සාමාන්‍ය කාමභෝගී ජීවිතය මේ තණ්හාවෙන් උපවත් වෙච්ච ජීවිතය එක පාරටම අතාරින්න බැරි වෙන්න පුළුවන්. අඩුතරමේ මැද තැනකටවත් එන්න හාමුදුරනේ කොහොමද වහන්සේ අපිට යෝජනා කරන්නේ? ඔය ඇත්තටම මේ වජිර මේ විනය කියලා කියන්නේ අන්නේ මැද තැන තමයි. ඒ කියන්නේ මේ විනය තුල යෝජනා කරන්නේ බුදු සමය මේ සියල්ලම අතහැරීම නෙමෙයිනේ සියලු දෙනාට කරපු යෝජනා. දැන් පැවිදි අපිට යෝජනා කරපු විනය එකක්. එහෙමයි. ගිහි ඔබට යෝජනා කරපු විනය තව එකක්. හැබැයි ඒ අපි දෙගොල්ලටම යෝජනා කරපු ඒ විනය ප්‍රතිපදාව තුල අවධාරණය තමයි මේ ආක්‍රමණශීලී ගතිවලින් යුක්ත මනසට යම්කිසි ආකාරයක හික්මීමක්. එහෙමයි. යම් පාලනයක් අපේ මනසවල් තුල ඇති කරගන්න මඟ පෙන්වීම තමයි තථාගතයන් වහන්සේ වදාළ ඒ විනය තුල අවධාරණය කරලා තිබෙන්නේ. ඉතින් ඇත්තටම විනය අපගේ ආධ්‍යාත්මය තුල නැත්තම් සීලය විනය කිව්වේ අපේ සීලයනේ. සීලය විනය අපගේ ආධ්‍යාත්මය තුල ගොඩනගා ගන්න තරමටම තමයි අපේ ලෝකය සුරක්ෂිත වෙන්නේ. අපේ සසර ගමනේ අපි නැවත උපදිනවා නම් අපි සුරක්ෂිත වෙන්නේ. ඒ කියන්නේ මේ ආත්මේ නිවන් දකින්නේ නැත්තම් අපි සුරක්ෂිතය වෙන්නේ අඩුම විනයක් ඇතුව හිටියොත්. එහෙමයි. විනය නැතුව ඒ මැද තැනකටවත් ඇවිල්ලා හිටියේ නැතොත් උපරිම අන්ත හිටියොත් මතක තියාගන්න වජිර මේ ඇත්තටම කිව්වොත් මේ මහා සක්විති රජවරු වෙලා ඉඳපු අයනේ අර කඩියෝ වෙලා ඉන්නව භාග්‍යවතුන් වහන්සේ පෙන්වුවේ. ඒ කියන්නේ මේ උපරිම මේ භවභෝග සම්පත්තික ලැබිච්ච අයටනේ සක්විති රජවරු කියන්නේ. සක්විති රජුගේ බලය ගත්තොතින් එයාගේ මේ පව කියන එක ගත්තොතින් ඒක අපිට ගණනය කරන්න බැරි තරම් විශාල බලයක් භූමියේ තිබුණා, සේනා සම්පතේ තිබුණා. මෙහෙම ගත්තම මූද කෙලවර කොට ඇති සිව් දිවයිනටම අධිපතිනේ. එතකොට එහි තියෙන සියල්ලේ ප්‍රමුඛ වටිනකම් ටික භුක්ති විඳින එක්කෙනා, ඒ බලය පරිහරණය කරන එක්කෙනා තමයි සක්විති රජු. හැබැයි භාග්‍යවතුන් වහන්සේ ආනන්ද මහතෙරුන් වහන්සේ සමග දවසක් මාවතක වැඩම කරමින් ඉඳිද්දී එක කඩිරංචුවක් දැකලා පෙන්නනවා, ආනන්ද මේ කඩිරංචුවේ සක්විති රජ බවට පත් නොවිච්ච කෙනෙක් නැහැ. සක් දෙව් රජ බවට පත් නොවිච්ච කෙනෙක් නැහැ. මහා බ්‍රහ්මත්වයට පත් නොවිච්ච කෙනෙක් නැහැ. හැබැයි ඒගොල්ලෝ ඒ වෙලාවේ පිහිටා ගන්න ඕනි තැන හිත පිහිටව ගත්තේ නැහැ. පිරිසිදු කරගන්න ඕනි තැනට ඒගොල්ලෝ ආවේ නැහැ. ඒගොල්ලෝ ඒ මැද තැන අඳුනගත්තේ නැහැ. අද ඉන්නවා තිරිසන් අපායට වැටිලා.
මේ ගෞතම බුදුසසුන තියෙන කාලේ ඔවුන් ඉන්න තිරිසන් අපායේ කඩියෝ ටිකක් වෙලා. නිසා අපි වටහා ගන්න ඕනේ අපිට මේ ලැබුණු පංචකාමයෙන් පිරුණු මේ ලෝකේ අපි යම්කිසි ආකාරයක විනයක් පුද්ගල ජීවිතේ වගේම සමාජ ජීවිතේ අපි ගොඩනගා ගත්තේ නැතොත් අපි මේ ලෝකෙදිත් අනතුරකට යනවා විනයක් නැතිකම නිසා. දැන් බලන්න දැන් අපිට දොස්තර මහත්තුරු යෝජනා කරනවා මීටරයක් හෝ ඊට වැඩි ප්‍රමාණයක් දුරින් ඉන්න. දැන් ඒ විනයට ආවේ නැතොත් මොකද වෙන්නේ? එක්ක ඔබ ආසාදිතයෙක් වෙනවා එක්ක ඔබ වාහකයෙක් වෙනවා. ඒ විනය හිටියේ නැතොත් මීටරයක් දුරින් අපි ඉඳියේ නැතොත් වෙන්න පුළුවන් එක තමයි එක්ක ඔබ ආසාදිතෙක් වෙනවා අනෙක නිසා එහෙම නැත්නම් ඔබ වාහකෙක් වෙනවා ඔබ අනිකාට බෝ කරන්නෙක් වෙනවා. ඔවුන් අපිට කියනවා නිතර දෑත් පිරිසිදු කරගන්න. ඒ විනය රැක්කේ නැතොත් මොකද වෙන්නේ? දාන්නෙම නැතුව නාහි අත ගාපු ගමන් දාන්නෙම නැතුව කටේ ඇඟිල්ලක් ගහපු ගමන් ඇහැ පිස්ස ගමන් අපේ රෝගයේ ගොදුරක් වෙනවා. රෝගයේ ගොදුරක් වෙනවා. අපි අනතුරට යනවා. මෙලොව අනතුරට යනවා. ඒ කියන්නේ අපි ඉන්න ඕන සීලේ හිටියේ නැතොත්. ඉන්න ඕන විනයට මේ වෙලාවේ අපි ආවේ නැතොත්. ඊළඟට මේ වෙලාවේ ඇති කරගනු ලබන විනය මේක සෙකන්ඩ් රවුන්ඩ් එකක් එනවා කියලා කියනවානේ. يعني මේ කොරෝනා වෛරසයේ දෙවෙනි රැල්ලක් නොවැම්බර් දෙසැම්බර් වෙනකොට එනවා කියන එකට මුළු ලෝකෙම සූදානම් වෙනවා. කියන්නේ අද මේ මොහොතේ අපි මුඛ ආවරණ පැළඳීමද අත්සේදීමද දුර තියාගෙන සමාජ දුරස්ථතාවයේ රැක ගැනීමද මේ ඇති කරගන්න විනය. දැන් මේ අපි ඉඳපු අන්තේ නෙවෙයිනේ. දැන් අපි හිටියේ මේ හචින් යනවා සෙමසොටු වැක් කරනවා ඒ ලේන්සුවක්වත් අරන් යන්නේ නැති තරම් අන්තකනේ අපි හිටියේ. ඒ අන්තක හිටියේ අපි. හරියට අතප්පයක් හොදන්නේ නැති අන්තකනේ අපි જાතියක් විදියට මෙතෙක් හිටියේ. දැන් ඒ අන්තෙන් අපි ගෙනල්ලා තියෙනවා මැදට. ඒ අන්තෙන් අපි මැදට ගෙනල්ලා තියෙනවා. දැන් මේ මැද කියන්නේ විනය. සීලය. මෙතන අපි හරියට පිහිටා සිටියේ නැතොත් වජිර මම විශ්වාස කරනවා සමහර විට දෙවනි රවුම පළවෙනි රවුම ඉවර වෙනවට වඩා භයානක ප්‍රතිඵල ලංකා රාජ්‍යයටත් උදා කරන්න පුළුවන්. මොකද මේක සමහර විට මේ ආසියාතිකයින්ට මේ කොටස නිකන් අර මේ අභ්‍යාස කරන්න දීපු ටිකක් කාලයක් වගේ. මොකද මේ කොටස ආසියාතික සමාජේ පුහුණුවක් තියෙන විනයක් නෙවෙයි නෙමෙයි. පුහුණු කරපු විනයක් නෙමෙයි. අත්හොදනේවා. අත්සෝදනෝ තමයි ඉතින් ටැප් එකට අල්ලලා දුවන එකනේ. තේදිල්ල කියලා කරේ. පොලිම. ඔය පොලිමේ ඉඳීම, පෙළට ඉඳීම, දුරතියන් ඉඳීම, කික් මේ හෙම්බිරිස්සාව නම් මුව ආවරණයක් පැළඳගෙන යාම, කිමුහුමක් යනකොට අනිත් මිනිහට ඉහෙන්නේ නැති වෙන්න ඒවා මේ පවත්වාගෙන යෑම, ඒ කිමුහුම කැස්ස හරි පිට කිරීම, ඒවා මේ අපිට තිබුණු විනයවල් නෙමෙයි. බොරු කියන්න බෑනේ. එහෙම විනයවල් මේ සිංහල ජාතියට කොහෙද තිබුණේ? ලංකාවේ මුස්ලිම් ජාතියට එහෙම විනයවල් කොහෙද තිබුණේ? ලංකාවේ දෙමළ හෝ වෙනත් අනෙක් ජාතීන්ට එහෙම විනයක් අපිට දකින්න ලැබුණ නැහැ නේ. තාම සුළු පිරිසක්නේ ඒ වගේ විනයක හිටියේ. ඉන්දියාව ගත්තොත් මං හිතන්නේ මේ මොකක් හරි විශ්ව කර්මයාගේ බලයෙන් වෙන්නේ නැති ඉන්දියාව මෙහෙම බේරිලා ඉන්නේ. මට හිතා ගන්න බෑ අර ධාරාවි මුඩුක්කුවේම මුම්බයි වල මේක පැතුරුනොත් මොන පිරිසිදු කන්ද? මොන මීටරද? එකගේකුත් මීටර 5ක් නැහැ. මුළු 10ක් 12ක් ඉන්න තැන. එක යායක් ලෝකේ තියෙන ලොකුම මුඩුක්කුව. ඉතින් අපේ වතු සමාජය ගත්තොත් නාගරික වතු අපේ වතු කරේ දෙමළ සමාජයේ මේ තේදලු නෙලන ඒ මිනිස්සු ටිකට අතරට මේක ගියොත් කියන්නේ ඇත්තටම මේ ව්‍යසනය ඊළඟ එක එන්න කලින් නිකන් අපිට මේක අර මේ රිහර්සල් වගේ කියලා මට වෙලාවකට හිතෙනවා. මේ අපිට අන්තිම එක නෙවෙයි වගේ කියලා හිතෙනවා මට. මේක නිකන් අපිට
හරි පුරුදු ටිකට හරි විනයකට පුහුණු වෙලා ඉන්න හිටියොත් ඊළඟ එකේ ගැලවෙන්න පුළුවන් නැත්නම් අතුගාලා දානවා කියන වගේ පණිවුඩයක් තමයි මේ අපිට ඇවිල්ලා තියෙන. පේනවනේ මේ විනය අකුරටම තිබිච්ච යුරෝපයේ අද මූණ දෙන්න තත්ත්වේ. මේවා අකුරට මේගොල්ලොන්ගේ ගාව තියෙනවා. අතසේදීමද මේ හරියට මුඛ ආවරණ පැළඳීමද දුර තියා ගැනීමද මේ ඩිසිප්ලින් එක කියන එක හරියටම පවත්වාගෙන යන රටවල් අද බොහොම අමාරු වෙන්නේ මේ මිනිස් ජීවිත මේ කෙසෙල් කොටන් වගේ බිඳ වැටෙන එක වජිර වළක්වගෙන යමින් තියෙනවා. ඒ නිසා අපි ආධ්‍යාත්මික විනයත් ඒ වගේම අපේ බාහිර සමාජ විනයත් දෙකම පවත්ව ගන්නට ඕනි. ඒත් එක්කම මට විනාඩි 2ක් දෙන්න තව මේකටම මූල්‍ය විනයකුත් අපි දැන් පවත්ව ගන්න ඕනි. මොකද හේතුව මූල්‍ය විනය කියන එක වජිර අපි ඇති කරගත්තේ නැතොත් රටේ ලොකු අර්බුදයකට රට යන්න පුළුවන්. මේ අපේ පුද්ගලයන්ගේ සෞඛ්‍ය සම්බන්ධ ඩිසිප්ලින් එක ගොඩනගද්දිම ආර්ථිකය සම්බන්ධ ඩිසිප්ලින් එකත් අපි හරියටම ගොඩනගා ගන්න කාලය ඇවිල්ලා තියෙනවා. මොකද අපි අනවශ්‍ය ලෙස එක තඹ දොයිතුවක්වත් වියදම් නොකරන මට්ටමට අපි දැන්පත් වෙන්න ඕනි. මොකද ආයේ උපදවන්න බෑනේ ලොස්ට් ඒව ලොස්ට්මනේ. කොහොම ගණන් හැදුවත් වජිර නැති වුණු එක නැති වුණාමනේ. දැන් මං කල්පනා කරා දැන් පහුගිය ටිකේ අපි ඉතින් ආපු තොරතුරු මත රටේ ආයතනවල මහ වේගෙන් ලක්ෂ ගණන් වියදම් කර කර විස බීජ හරන කුටි හැදුවනේ. දැන් ඊයේ වෙනකොට ආපු නිගමනය මොකද්ද? විස බීජ හරන කුටි මිනිස් භාවිතාවට සුදුසු නැත. දැන් බලන්න කොච්චර ලොකු ධනයක්ද ඒක ඇතුළේ නැති වෙන්නේ කියලා. ආයතන විදියට පුද්ගලයෝ විදියට ඒ කුටි නිර්මාණය කරන්න යොදවපු ධනය වුණත් අද නැස්ති වෙලා තියෙනවා. කියන්නේ ලොස්ට් උනාට පස්සේ ඒක ඉවරයි. ඒක ඉවරයි. රිකවරි නැති ලොස්ට්. ඒව රිකවර් කරන්න බෑ කාටවත්. එහෙම වෙන්නේ නැහැ. ඒ නිසා අද ගෘහස්ත ජීවිතෙත් රාජ්‍යෙත් ලෝකෙත් මූල්‍ය විනය කියන එක හරියටම පවත්ව ගන්න ඕන. දැන් බලන්න රටේ වැඩට යන්නේ තියෙන බස් ප්‍රමාණය අනුව 3/1. තියෙන බස් ටිකේ දුර පවත්වගෙන රටේ වැඩට යන්න පුළුවන් දැනට 3/1. දැන් එතකොට අපිට ඉදිරියට අපේ විනය ගොඩනගද්දි මූල්‍ය විනය ගොඩනගද්දි අපිට කල්පනා කරන්න වෙනවා අපිට පුද්ගලික හෝ රාජ්‍ය ආයතන පද්ධතිය ගෙනියන්න නම් අපේ ඉන්වෙස්ට්මන්ට් අපේ ආයෝජන අපි කොයි පැතිවලටද කළ යුත්තේ. ඒ කියන්නේ අද අපිට හොඳ පොදු ප්‍රවාහන පද්ධතියක් හදාගන්න ජනගහනයට ප්‍රමාණවත් වෙන පහසුකම් සහිත සුරක්ෂිත ප්‍රවාහන පද්ධතියක් හදා ගැනීම වෙනුවෙන් අපේ මූල්‍ය විනය කළමනාකරණය කරන්න වෙනවා. ඒ අතරේ අපි දිනපතා අරක්කු බොණ්ඩ දාපු සල්ලි කපන්න වෙනවා. පුද්ගලයාගේ මූල්‍ය විනයක් ගොඩනගන්න වෙනවා. දිනපතා අරක්කු බොණ්ඩ, දිනපතා කසිප්පු බොන්න, දිනපතා සිගරට් උරන්න, ගංජා උරන්න, වෙනත් මත්ද්‍රව්‍ය මත්පැති වර්ග පාවිච්චි කරන්න යම්කිසි කෙනෙක් ධනයක් යෙදෙව්වා නම් එයාට සිද්ධ වෙනවා එයාගේ මූල්‍ය කළමනාකරණයෙහි විනයක් හදාගන්න. අඩුම දිනපතා බිව්වා නම් දැන් සතියකට දවසක් බොන තැනටවත් විනය හදාගන්න ඕන. මහත්ව වෙන නම් උත්තර නෑ දැන්. එන උත්තර නෑ වජිර. හොඳයි. සතියකට සැරයක් නම් බිව්වේ ඒක දැන් සති දෙකකට සැරයක් කියන තැනට හිත හදාගන්න ඕන. මැදට එන්න කියලා කියන්නේ මේ උපරිම එක නෙමෙයි යෝජනා කරන්නේ. මැදට එන්න ඕන. මැදට එන්න ඕනේ. එක සිගරට් කොටයක්වත් උරන්නේ නැත්තන්නේ විශිෂ්ට. එක ගංජා බීඩියක්වත් බොන්නේ නැත්තන්නේ විශිෂ්ට. කෙරලා ගංජා බිබි මේ කරගන්න විනාශය අපිට පේනවනවනේ. විශිෂ්ට ඒක. හැබැයි තාම ඒ විශිෂ්ටම විනය ඔබ තුල ගොඩනගා ගන්න බැරි නම් ඔබගේ ආර්ථිකය ගැන හිතලා අඩුම ඒවයේ පාලනයකට යන්න ලාංකීය සමාජය තීන්දුවක් ගන්න ඕන.
මොකද එවැනි විනයක් මූල්‍ය ප්‍රතිපත්තියෙත් මගතොටදිත් ගෘහ ජීවිතයේදීත් පාසල් පද්ධතිය තව මාස 7-8කින් ආරම්භ වුණාට කමක් නැහැ. එහෙම පාසල් පද්ධතිය ආපහු මාස 6කින් හරි සක්‍රිය කරාට පස්සේ පාසල් පද්ධතියට ගිහිල්ලා ටියුෂන් වලට ගිහිල්ලා ළමයි ඉගෙන ගනිද්දිත් පන්සලට ඇවිල්ලා බණ අහද්දිත් මලගෙදර කරද්දි පවා දැන් COVID-19 විසින් අපිට අඩුම වැදගත් මලගෙදරක් ලබා දීලා තියෙනවා. මම කියන්නේ මේ ලැබිලා තියෙන මලගෙදර ක්‍රමේ හරිම වැදගත් කියලා. පැය 24න් කතාව ඉවරයිනේ. මොන තරම් සමාජ විනයක් මේ COVID-19 වලදී මේ අපේ අවසන් කටයුතු කරන විදිය නිසා හැදිලා තියේද? පාන්සුකුලෙත් හිමින් වෙනවා. දේව පූජාවත් යාතිකාවත් හිමින් වෙනවා ඒකේ. ඒකේ වෙනවා. ඒවා කපලා නැහැ මොකොත්. ඒවා හිමින් වෙනවා. මම දැක්කා. එහෙම පොඩි පාන්සුකුල කොටසකුත් යනවා. ඒ වගේම යාතිකා කරන්න මේ දෙවියන් වෙනුවෙන් යාඥා කරන්න ඒ කොටසක් තියෙනවා. හැබැයි දැන් බලන්න ඒකේ හැදිච්ච විනය. නැත්තම් දවස් 3ක් විතර මිනිය තියාගෙන බූරු ගහගහ, ගංජා ගහගහ, බුලත් අප ගහගහ ඊළඟට ගත්තාම වජිර නෙස්කැපේම කොච්චර බොනවද? හොඳේ. නෙස්කැපේ බිබි රටේම පල් හැලි කියව නිදි වරවර නේ අධික සීනි වලින් පෙළෙන මිනිස්සු ප්ලේන්ටි නෙස්කැපේ පැයට එකක් ගානේ බිබීනේ ওই දවස් 3 ගෙවන්නේ. මං කියන්නේ මිනිස්සු දැන් ඇත්තටම ගත්තොත් රටේ මල ගෙදරට විනයක් හැදිලා තියෙනවා. මම නම් හරිම කැමති COVID-19 මරණවලට දෙන අවමංගල්‍ය උත්සව සභාව රටේ ඉදිරි අවමංගල්‍යවලදීත් වෙනවා නම් මං කැමති. මොකද ගම්වල කොල්ලෝ ටික බේර ගන්න පුළුවන්. නැත්තම් ගංජා නොගහපු වුණොත් ගංජා ගහනවා මලගෙදර ඉඳලා. මලගෙදර ඉවර වෙනකොට අලුත් ගංජා කාරයෝ ටිකක් බුලත් හපයෝ ටිකක් බේබද්දෝ ටිකක් ඉවර වෙලා තමයි ගමක මලගයක් ඉවර වෙන්නේ. ඒක දවස් 3න් ඉවර වෙන්නෙත් නෑනේ. ගෙවල් පාලු කරන්න හොඳ නෑ කියලා දවස් 7ක්ම අදිනවා. 7 දවස් වෙනකන් යනවා. ඒ අතරේ ව්‍යාපාර කඩන් වැටෙනවා. රස්සාව නැති වෙනවා. ඊළඟට වටේම එන නිකම්මුන්ට බත් තම්බලා වටේම මිනිසුන්ගේ ආර්ථිකය හිඳිලා යනවා. එක්ක ගෙදරෙවුන්ගේ ආර්ථිකය හිඳිලා යනවා. මම කියන්නේ වජිර COVID-19 නිසා මලගෙදරට හැදිච්ච විනයවත් අඩුම ඉස්සරහට පවත්තන් ගියොත් ලංකාව සෑහෙන්න බේරගත හැකි. දැන් අද දවල් ඉඳලා මට බනින්න පටන් ගනි. අන්න අපේ මලගෙදරත් කන්න කතා කරා කියලා. මට මලගෙදර කන්න ඕනේ නැහැ. මලගෙවල් නිසා ගමක් විනාශ වෙන එක නවත්ත ගන්න ඕනේ. පවුල් පිටින් නැසෙන එක වළක්ව ගන්න ඕනේ. ඔය එක මලගෙදරක දහමක් කතා කරනවද කියන්නේ? ඔය එක මලගෙදරක ජීවිතේ යථා ස්වභාවය ගැන කතා කරනවද කියන්නේ? සමහර මලගෙවල් වල ඇත්ත වශයෙන්ම මැරිලා තියෙන්නේ පිරිමියෙක් නම් බීලා නැත්තේ මිනිහ විතරයි. ඒ කියන්නේ බීලා නැත්තේ මේ කියන්නේ මැරිලා තියෙන පිරිමියෙක් නම් බීලා නැතුව ඉන්නේ මිනිහ විතරයි. මට ගොඩාක් වැඩ අධික නිසා ඔය හිතවතුන්ගේ මලගෙවල් වුණාම මම රැට යන්නේ. ඉතින් බොම්බරුස්සේ අපේ හාන්දුරනේ කියාගෙන වැන්නේනෝ රවුම්. හරි. ඔබ වහන්සේගේ බණමයි යහන්නේ අතාරින්නේ නැහැ කියලා වඳින්න ඇවිල්ලා හතර ගාතේ දාලා වැටිච්ච උන් ඉන්නවා මගේ ගාව. මං ඉතින් නැගිටින්න මහත්තයෝ කියලා මම්ම උස්සනෝ ගන්දී බැවම්මනෙට එනවා. ආරක්කු බීලා බීඩිත් ගාලා යතරට. නිසා වජිර මේ ඩිසිප්ලින් කියන එක විනය කියන එක කරුණා කරලා අපි හදා ගන්න ඕනේ. හාමුදුරනේ දැන් අපි විනය කියන කාරණේම තව මොහොතක් රැඳෙනවා නම් දැන් අපේ ඔලබඩුවේ ධම්මික නායක ස්වාමීන් වහන්සේ උදෑසනම අපිට මතක් කළා මේ බෞද්ධයාට පන්සලට යනකොට තිබිච්ච විනය පිළිබඳව. අද මේ සිදුවීම නිසා අත්පා දෝවණය කරගෙන එන්න පුරුද්දක් තිබ්බා. උන්වහන්සේ මතක් කරනවා අපේ පැරණි විහාරස්ථානවල ඒ වගේ පහසුකම් හදලා තිබිලා විදිය. දැන් මේ වගේ මේ බෞද්ධ සමාජයට විනයක් හොරු කරලා තිබ්බා. දැන් විශේෂයෙන්ම භික්ෂුන් වහන්සේලාට විනය මතමයි ශාසනය පවතින්නේ කියලා බුදුහාමුදුරෝ දේශනා කරනවා. එතකොට දැන් අපි වැරදි කර කර මේ වැරද්ද වහන එක තමයි විනයක් නැතිකම.
එතකොට මේ වැරදි වැහුවොත් කෙලෙස් වැස්ස වහිනවා කියලා තමයි අපිට බුදුහාමුදුරුවෝ දේශනා කරන්නේ. ඒ කියන්නේ දැන් මේ උදාහරණෙම ගත්තොත් අපි රෝගය හැංගුවොත් අපිට කර්මයේ ප්‍රතිඵල විඳින්න සිද්ධ වෙනවා. එතකොට මේ වගේ දේවල් අපි කොහොමද ප්‍රායෝගිකව ඉගෙන ගන්නේ? ප්‍රායෝගිකව පුරුදු වෙන්නේ? දැන් විනයක් නැති සමාජය කොහොමද ආතුර වෙන්නේ කියලා හාමුදුරනේ පැහැදිලි කරමින්ම අපි ඊළඟ කොටසට ප්‍රවේශය හදාගමු. ඔව් ඇත්තටම වජිර දැන් විනයක් නැතිවීම කියන්නේ අපේ ක්ලේශයන්ට අවිද්‍යාව නිසා වසඟ වීමම තමයි. එතකොට යම්කිසි කෙනෙක් තමන්ගේ ජීවිතයේ විනයක් හදාගත්තොත් එයා ඒ තුලම නිරෝගී මිනිසෙක් වෙනවා. කායිකව විතරක් නෙමෙයි මානසිකව. එහෙමයි. දැන් අපේ පුද්ගලික ජීවිතයේ විනය බිඳ වැටුණට පස්සේ අපි කොච්චර ආතතියෙන්ද ඉන්නේ. මගේ සීලයක් බිඳ වැටුනම මගේ සීලය බිඳ වැටීම නිසා මට ඊළඟට මූණ දෙන්න වෙන ප්‍රශ්න ටික ගැන හිතනකොට මම මානසික පීඩාව වැඩිනේ. අසහනි වැඩිනේ. දුක කලකිරීම බය සංතාපය මේ ඔක්කොම අපේ සීලය බිඳ වැටෙනකොට වජිර අනිවාර්යෙන්ම අප තුලින්ම පැන නගිනවනේ. බයයි තැති ගැනීමයි මහා මේ ව්‍යාකූලයි ඉදිරියක් පේන්නේ නැහැ. ඒ සීලය බිඳවට ගත්තම විඳින විපාක ටික. ඊළඟට ගත්තාම නිකන් හිතන්නකො මෙහෙම. දැන් මේ රෝගය හංගන් හිටියා. දැන් ඒකට බොරුවක දැන් ගොඩක් අය හිතන්නේ මේ බොරුව තමයි වැක්සීන් එක කියලා. දැන් ගොඩක් අය හිතන් ඉන්නේ මේ කොරෝනා වලට වැක්සීන් එක තමයි මුසාවාදා. බොරුවෙන් මේක බේරගෙන යන්න පුළුවන්, හංගන් යන්න පුළුවන්. මේක හංගන් යන්න බෑ. මේකට මේ බොරුව වැක්සීන් එකක් නෙමෙයි. මේ මොහොතට මුහුණ දීම. මේ මොහොතට අපි සිහි කල්පනාවෙන් අවංකව සද්භාවිකව අපි අපේ අභ්‍යන්තරික තත්ත්වයට අපි මුණ දෙන්න ඕන. ඒක අපි අවංකව එළිදරව් කරන්න ඕන. මොකද මේ වසංගතයක් එක්ක වැඩ කරන්නේ. මේක හංග හොරෙන් මේක ගෙනියන්න බෑ වජිර. අවසර හඳුන්නේ අපිට මේ ජාතක පොත් වහන්සේ කොයිතරම් අවවාද දෙනවද මේ මොහොතට මුහුණ දෙන්න. අත වශයෙන් ඉතින් බොහෝ ජාතක කතා තුල අපට යෝජනා කරලා තියෙන්නෙම ඇත්තටම කිව්වොත් ඒ වෙලාවට මුණ දෙන්න වර්තමානයේ ජීවත් වෙන්න. වර්තමානයේ සීලවන්තව විනයගරුකව අපි කටයුතු කරොත් අපි ඊළඟ මොහොතේ යහපත් වෙයි. අපේ ඊළඟ මොහොත නිවැරදි වෙයි. හැබැයි මේ මොහොතේ වංචාව කරොත් ඊළඟ මොහොතේ නරක එනවනේ. දැන් අපි සේරි වාණිජ ගමුකෝ. සේරි වාණිජ බිස්නස් එකට අදාළ ඩිසිප්ලින් එක යාගෙන ඉච්චි නෑ. මොකද්ද? බිස්නස් එකක් කරනවා නම් තමන් මිලදී ගන්න දෙයට සාධාරණ මුදලක් ගෙවන්න එපා. දැන් මිලදී ගන්න යන භාණ්ඩය කන්ඩෙම් කරන එකනේ සේරි වාණිජ කරන්නේ. අයියෝ මේක යකඩ තලියක්, මේක තුට්ටුවක් වටින්නේ වැඩන්නේ, මට නම් එපා. මේ ඉර ඇඳලා ඉදි කට්ටෙන් රත්තරන් කියලා දැනගෙන තමයි මේක කරන්නේ. එයා ව්‍යාපාරිකයෙක් විදියට පවත්ව ගන්න ඕනි විනය සේරි වාණිජ පවත්ව ගන්න නැහැ. පැය දෙක තුනක් ගියේ නැහැ කච්ච පුට එනවානේ. බෝධිසත්ව වෙනවා තවත් කදාවලලුවෙක් කෙනෙක්. එයාටත් පෙන්නනවා අනේ මේක තියාගෙන අඩුම වලලු දෙක තුනක් මේ චූටි දෝනිට දෙන්න කියලා අත්තම්ම කියනමනේ. එයා තිරක් ඇඳලා බලනවා. බලනකොට මේක රත්තරන්. එයා කියනවා මේකට මගේ ගාව තියෙන මේ ඔක්කොම වලලු ආයිත්තනුත් දීලා තියෙන සල්ලි ටිකක් දුන්නොත්වත් සාධාරණයක් නෑ. ඒ දැන්ට කරන්න පුළුවන් ඒක මම ඒක දෙන්නම් කියලා ඒ ඔක්කොම ටික ඒ ළමයාටයි අත්තම්මටයි දීලා එයා අර වටිනා රන්තලිය අරන් යනවා. දැන් බලන්න ව්‍යාපාරිකයෙක් විදියට තියාගත යුතු ඒ මූල්‍ය විනය අවංකකම කියන එක. ඒ කියන්නේ තුලා කූට මාන කූට නැති එකනේ. හොරට කිරණ හොරට මනින ඒ තක්කඩි මානසිකත්වයෙන් නිදහස් නොවුණු එකේ ප්‍රතිඵලය සේරි වාණිජයට දැවැන්ත ලාභයක් අහිමි කරනවා. දැවැන්ත ලාභයක්. ඒකයි වජිර මේ සීලය අපේ සියල්ල රැකලා දෙනවා කියන්නේ. සීලය රැකලා දෙනවා. ඊළඟ ආත්මය හරි රැකලා දෙන සීලය.
සෝතාපන්න නුනොත් වජිර අපිට ඊළඟ ආත්මේ අපායකට වැටෙන ගන්න නැහැ කියලා තියෙන එකම රැකවරණ සීලයනේ. දීපු දම් ප්‍රමාණය නෙමෙයි. හදපු චෛත්‍ය පන්සල් නින්දම නෙමෙයි. රැකපු සීලය මත තමයි අපගේ සුගතිය දුගතිය තීරණය වෙන්නේ කියලා ධර්මයේ තියෙනවනේ. ඉතින් අපි ඒක ශ්‍රද්ධාවෙන් විශ්වාස කරනවානේ. ඒ නිසා අපි හැම තැනම අපි ඇති කරගන්න ලබන විනය අපිට විශාල රැකවරණයක්, විශාල ආරක්ෂාවක් ආර්ථිකයටත් ඒ වගේම සමාජයටත් ලබා දෙනවා. ඒකත් එක්කම මම කැමති වජිර සකසුරුවම කියන අපේ තුන්වෙනි කාරණාව වෙත අවධානය යොමු කරන්න. වජිරට යමක් අහන්න තියෙනවා. ඔව් හඳුන්නේ මම මේ දැන් විනයෙන් ඇත්තටම සකසුරුවම පැත්තට තමයි එන්නට කල්පනා කළේ. වහන්සේ අර ව්‍යවහාරික නීතිය මේ ලබා දෙන ව්‍යවහාරික නීතියට වැඩිය මානසික දණ්ඩනය ප්‍රබලයි කියන කාරණය බුදුදහමේ තරම් කොහෙවත් පැහැදිලි කරලා දීලා නැති බව ඔබ වහන්සේ පැහැදිලි කරා වගේම මම හිතන්නේ මේ සකසුරුවම ඇතුලේ ආයෙත් අපට අර ඔබ වහන්සේ කලින් මතක් කරපු කාරණාවලටත් එන්නට පුළුවන් මේ මූල්‍ය විනයත් එක්කම කොහොමද සකසුරුවම හදාගන්නේ කියලා. දැන් දිලිඳුකම කියන කාරණය ප්‍රශ්නයක් නම් දිලිඳුකම හරියාකාරව පිටු දැක්කේ නැත්නම් සොරකම සමාජයේ වැඩි වෙනවා. දැන් අපි මේ පන්සිල් සුරකින්න සමාජයක් වෙත යන්න අපිට බැරි වෙනවා මේ හරි දිලිඳුකමේ ප්‍රශ්නය අවබෝධ කරගත්තේ නැත්නම් මේ අපි කරගෙන යන දේවල් හරිද වැරදිද කියන එක නෙවෙයි. ආයෙත් අපිට අර බුදුහාමුදුරුවෝ අපට දේශනා කරන විදිහට ප්‍රශ්නය නොව ප්‍රශ්නේ මුලට ගිහිල්ලා බලන්න කොහොමද සකසිරුවම නිර්මාණය කරන්න කියන කාරණේ පැහැදිලි කරගන්නයි උත්සාහ කරන්නේ. වජිර ඔය අග්ගඤ්ඤ කූටදන්ත චක්කවර්ති සීහනාද වගේ සූත්‍රවල මේ ලෞකික ගෘහස්ත සමාජයේ දරිද්‍රතාවයේ විසින් සොරකම නිර්මාණය කරන බව. අදනානන් ධනේ අනුපාදීයමානේ දාලිද්දියං වේපුල්ල මගමාසි කියලා දහම් පාඩයක් අපිට දකින්න ලැබෙනවානේ. ඒ කියන්නේ ධනය නැති කෙනාට ධනය ලැබෙන්නෙම නැති වුණා. ඒ ඇසුරේ හොරු නිර්මාණය වෙනවා කියන එක. ඇත්ත වශයෙන්ම මා අගය කරනවා මේ තිබෙන අමාරු කාල පරිච්ඡේදයේ වුණත් මිනිස්සුන්ට මේ විදියට රුපියල් 5000ක් 10000ක් තව පුළුවන් නම් මම යෝජනා කරනවා තව ප්‍රමාණයක් ඒක දීම අතිශයින් වැදගත්. ඒක දීමෙන් හොරු නිර්මාණය වෙන එක වලකිනවා විතරක් නෙමෙයි වජිර. මේ මිනිස්සු ඊළඟට ඒ ධනය වෙළඳ පොළට දානවානේ. මේ අපේ කැෂ් ෆ්ලෝ එක මේක යන්න එපා ඉස්සරහට. මේක මේ අපේ වතුවල ගෙවතුවල වම්බොටු ඉන්දුවා කියලාම මේ ප්‍රශ්නේ ගොඩ දාන්න බෑනේ වජිර. අපි මේ හැම ගෙවත්තෙම දැන් අවුලක් නැහැ ඔක්කොම තියෙනවා. අපි මෑ කරලුත් ඉඳලා වම්බොටුත් ඉඳලා බය වෙන්න දෙයක් නැහැ. නිවිති වල නම්බර් එකට හැදෙනවා දැන්. ඇත්ත වශයෙන්ම කිව්වොත් එහෙම අපිට මේ කොරෝනාව කියලා එළෝළු වල අවුලක් තිබුණේ නැහනේ. ඇත්තටම ගත්තොත් මේ අවුරුද්දේ දැන් වෙන වසරවල නම් මේ කාලේ පොඩි හාල් හිඟයක් තියෙනවා. පොඩි හාල් වල පොඩි අඩුපාඩුකමක්. දැන් මේ සැරේ හරියටම හාල් මෝල් හිමියෝ තමන්ගේ හාල් මිලදී ගත්තා කොටලා වෙළඳ පොළට ඒගොල්ලෝ දුන්නානේ. ඇත්තටම එහෙම අපිට තියෙන්නේ මේ වෙලාවේ මූල්‍ය සම්පත සම්බන්ධ හරි කළමනාකරණයක් ඇති කර ගැනීම කියලා තමයි මම හිතන්නේ මේ එළෝලු හෝ මේ හාල් පොල් වල ප්‍රශ්නෙට වඩා. හඳුනන්නේ අපිට තව කාරණා දෙකක් තියෙන නිසා මම ඉක්මනින්ම ප්‍රශ්නයක් යොමු කරන්න කැමතියි. දැන් මේ වෙලාවේ ධනවත් කෙනාද දුප්පතාද කියලා නෙවෙයි ප්‍රශ්නේ තියෙන්නේ. මේ මොහොතේ ධනවත් කෙනා හෙට දුගියා වෙන්නට පුළුවන් හරියාකාර මූල්‍ය කළමනාකරණයක් නැත්නම් සකසුරුවමක් නැති වුණොත් අපි ඒ අයට පරිස්සම් වෙන්න කොහොමද කියලා. ඇත්තටම මේ වචර මම යෝජනා කරන්නේ ඒගොල්ලෝ සුරක්ෂිත කරන්න රාජ්‍යයේ ලොකු වගකීමක් තියෙනවා. ලොකු වගකීමක් තියෙනවා මුළු ලෝකෙම. ඔය ඇමරිකාව ගත්තත් ඔස්ට්‍රේලියාව ගත්තත් ඒගොල්ලෝ බලගත්ු රාජ්‍යයන් ඔවුන් හැමතිස්සෙම උත්සාහ කරන එක තමයි මේ වසංගතයත් එක්කම ආර්ථිකයත් හොඳින් පවත්වාගෙන යන්න. සමහර වෙලාවට ටිකක් ඒකට අර ඕනවට වඩා උත්සාහ කරලා පොඩි වසංගත පාලනයේ පොඩි මග ඇරිච්ච තැනුත් ඒ රටවල් වල පේනවා. ඒක ගැන විවේචනයක් තියෙනවා. නමුත් මේ වෙලාවේ අපේ ව්‍යාපාරික ප්‍රජාව ශක්තිමත් කිරීම වෘත්තිකයා ශක්තිමත්ව පවත්වාගෙන යාම අත්‍යවශ්‍යයි.
අපි මොකද ලොකු ආර්ථික කඩාවැටීමක් අභිමුව අපි ඉන්නේ. හේතුව අපේ රටක් විදියට අපේ වේගවත් ආර්ථික පරිහානියක යමින් තියෙද්දිම තමයි මේ වසංගතෙත් අපිට කඩාපාත් වුනේ. දැන් ඇමරිකාව ගත්තොත් ඩොලර් ට්‍රිලියන 2.2ක වගේ ප්‍රමාණයක් ඔවුන් මුදාහැරියා මේ සමාජයට. ව්‍යාපාරිකයට දුන්න නිකන් නෙමෙයි ඒවා දීලා තියෙන්නේ, ඔක්කොටම ටැක්ස් අය වෙනවා, ඒවා ඉන්වෙස්ට් කරන්න ඕන. හැම මිනිස්සයාටම මේ රටවල් වල පඩි ටික යවනවා, ගෙදරට වැඩ නොකර කියලා නෑ, පඩි යවනවා. පඩි යන වැඩි කරලා දීලා තියෙනවා. ඒ මොකද ඒගොල්ලෝ දන්නවා ඒ මුදල් සංසරණය මේ වෙලාවේ තියාගන්න ඕන. හැබැයි ඒ මුදල් සංසරණය හරියට පවත්වගෙන යන්න රාජ්‍යයේ මැදිහත් වීම හරියටම කරන්න ඕනේ. ඒක කූටදන්ත සූත්‍රය කියනවනේ. අඩු පොලියට කර්මාන්තකරුවාට ගොවියාට බීජ සැපයීම සහ ධන ධාන්‍ය සැපයීම රජු කළ යුතුයි. කූටදන්ත සූත්‍රය දීඝනිකාය ආරම්භ බලන්න කියනවා භාග්‍යවතුන් වහන්සේ. අඩු පොලියට මේ වෙලාවේ රාජ්‍ය ඒ කටයුත්ත කරන්න ඕන බිස්නස් ටික රැක ගන්න. නවෝත්පාදන වලට වැඩි ආයෝජනයක් කරන්න ඕනි. මොකද අපේ ඇඳුම් මහලා අපි හම්බ කරපු සල්ලි ටික දැන් ඉවරයි. හැබැයි ඉවරයි කිව්වට දැන් අපිට පොඩි නිකන් අර මේ කොවිඩ් එකේ ආරක්ෂිත ඇඳුම් මහ ගන්න පොඩි අවස්ථාවක් අපිට හම්බෙලා තියෙනවා. ග්ලව්ස් ටික මහ ගන්න, ඒව වෙළඳ පොළට දාගන්න මේ වසංගතය ඇතුළෙත් පොඩි අවස්ථා තියෙන, ඔක්කොම කැපිලා නැහැ. හැබැයි මේ වයිදී අපි හැමදේම කළමනාකරණය කරගන්න. උදාහරණයක් කිව්වොත් වජිර, දැන් එක සැරේටම මේ ඇඳිරි නීතිය වැටුනොත් මේ ෂිප්මන්ට් එකක් සූදානම් කර ඉතින් ලොකු ඩොලර් මිලියන එකමාරක ලොකු ඇඳුම් තොගයක් දෙන්න හෙට සූදානම් කරලා ඔක්කොම වැඩ යද්දී අද දන්නේම නැතුව ඇඳිරි නීතිය වැටුණා. අරක කැන්සල් වෙනවා. ඒ වගේ දරුණු අර්බුද එනවා. ඒ නිසා හරිම පුදුමාකාර විදියට රට බේරගන්න ඕන නම් මූල්‍ය කළමනාකරණය සම්බන්ධ රුපියලට කළමනාකරණය කරන්න ඕන. ඒකෙදි තමන්ගේ පුද්ගලික පැත්තෙන් තමන් පුද්ගලිකව හැම ව්‍යාපාරිකයෙක්ම මේ වෙලාවේ කල්පනා කළ යුතු දේවල් ටිකක් තියෙනවා. ඒකේන භෝගේ බුඤ්ජය. හම්බ කරන එකෙන් එක කොටසයි පරිභෝජනයට යොදන්න ඕන. ඒ ප්‍රමාණය ප්‍රතිශතය තමන් තීරණය කරගන්න. දීහි කම්මම් පයෝජයේ භාග්‍යවතුන් වහන්සේ දේශනා කරනවා. කොටස් දෙකක් ආයෝජන කරන්න ඕන අපහ. චතුත්තංච නිධාපෙය්‍ය, මේක සාමාන්‍ය ගෘහස්ථයාටත් වැදගත්. හතරවෙනි කොටස ඉතිරි කරන්න ඕන. ඒක රාජ්‍යත් කරන්න ඕනි, පුද්ගලයොත් කරන්න ඕනි, ව්‍යාපාරිකයත් කරන්න ඕනි. ආපදාසු භවිස්සති. කොවිඩ් ආවේ මුලින් ටෙලිෆෝන් කෝල් එකක් දීලා SMS එකක් ගහලා එනවා කියලා නෙමෙයි. දැන් අර හම්බ කරන එක කාලා අර පළගත් අතු නසා පළ කන්න උන් විලසා වගේ නේද? ගෙඩි හැදිච්ච අතුත් කපාගෙන ගෙඩි ටික කාලා ඉඳපු අය වගේ එදා හම්බ කරපු ටිකෙන් එදාම කාලා නටලා ජෝගි දාගෙන ඉඳපු අය අද නැහිනවනේ දරුවන්ට කන්න දෙන්න විදියක් නැතුව. රණ්ඩු කරනවා, අඬා වැළපෙනවා. ඒගොල්ලෝ ලොකු ජීවිත පෙන්න දඟලපු කටිය. සල්ලි හම්බ නොකරපු අය නෙමෙයි. සල්ලි හම්බ කරලා තියෙන ඒගොල්ලෝ. ඒ නිසා වජිර මම යෝජනා කරනවා හැමෝම තේරුම් අරන් ජීවත් වෙන්න ඕනි. අනතුරු වෙන බව. ඒ අඳුරගෙන ජීවත් වෙච්ච ව්‍යාපාරිකයෝ මම ඒගොල්ලන්ට ගෞරවයක් පිණිස මතක් කරනවා. පහුගිය මාස දෙකේ වැඩ නොකලට සේවකයින්ට අඩුම මූලික වැටුප දීලා තිනවා වජිර. පුද්ගලික අංශේ කර්මාන්තවල ඉන්න ව්‍යාපාරික මහත්තුරු, වෙළඳ ප්‍රජාව, ඒගොල්ලන්ට අපි ඔළුව නමලා ආචාර කරන්න ඕනේ. තමන්ට සත පහක්වත් උපයලා නොදී ගෙදර ඉඳපු සේවකයාට වජිර ඒගොල්ලෝ පඩි ටික යවලා තිනවා. අඩුම වෙන විශේෂ වරප්‍රසාද දෙන්න බැරි නම් මූලික වැටුප හරිය යවලා තිනවා. ඒ මිනිස්සුන්ට පින් දෙන්න ඕන. මොකද මේ මිනිස්සු ඒව කරන්නේ සත පහකවත් ආදායම් තිබිලා නෙවෙයි. අර ආපදාසු භවිස්සති කියන කොටස ඔළුවේ තියාගෙන කීයක් හරි ඉතුරු කරගත්තු මිනිස්සු ටිකට ඒක කරන්න පුළුවන් උනේ වජිර. මම තේරුම් අරගන්න. ඊළඟට ඔය එදා වේලා හම්බ කරගෙන කන අහිංසකය කියලා අපි කියන්නේ දැන්. ඒගොල්ලෝ කල්පනා කරන්න ඕන කොටසකුත් මේකේ තියෙනවනේ වජිර.
මේ සකසුරුවම ගැන කතා කරද්දී දැන් ඒගොල්ලෝ ඔය එදා වේලා හම්බ කරනවා කියන අහිංසකයෝ කී දෙනෙක් නම් දවසේ පැය කීයක් අපතේ හැරියද මේ ලෝකේ වැඩක් නොකර. කිසිම වැඩකට යන්නේ නැතුව මාස ගෙවපු දවස් ගාන කොච්චරද? මොකද එහෙම ඔක්කොම මේ එදා වේලා හම්බ කරගන්න පිරිස කියන එක් අය ඇත්තටම වජිර දිනපතා එහෙම වැඩපළවලට ගියා නම් කොහොමද මෙච්චර ඇබෑර්තු ඇත කී අර පත්තරවල තියෙන්නේ? මං ඔය නගර හරහා යනකොට බලාගෙන යනවා කර්මාන්ත ශාලා ගාව වෙළඳ සැල් ගාව මුන්න තරම් තියේද බෝඩ් දාලා ඇබෑර්තු ඇත. එච්චර ඇබෑර්තු තියෙන්නේ කොහොමද මෙච්චර මේ එදා වේලා හම්බ කරන මිනිස්සු ඉන්නවනම්? මොකද්ද ප්‍රශ්නේ? ඇත්තටම ඔය එදා වේලා හම්බ කරනවා කියපු මිනිස්සු අද ඔය එහෙම පෙනී හිටින මිනිස්සු බහුතරයක් දෙනා විනයක් ඇතුව වැඩට යන මිනිස්සු නෙමෙයි. තැනක ගිහිල්ලා දවසේ පැය 7-8ක් අවංකව වැඩ කරලා කීයක් හරි හම්බ කරන මිනිස්සු නෙමෙයි ගොඩක් අය. ගොඩක් අය. ඒගොල්ලෝ කරුණා කරලා තේරුම් ගන්න ඕන. ඊළඟ රවුමේදි 5000 බෙදිලි කරන්න බැරි වෙයි. ඊළඟ රවුමේදී බඩුමලු ගෙදරට එවන්න බැරි වෙයි. මොකද ඊළඟ රවුම එනකොට ලංකාව මීට වැඩිය ආර්ථිකයෙන් වැටිලා. දැන් කරුණා කරලා අපේ ජනතාව හම්බ වෙන අවස්ථාව ප්‍රයෝජනයට අරගෙන මුලින් කතා කරපු විනය පිහිටලා හැමෝම ලැබෙන කුමක් හෝ රැකියාවක් කරන්න ඕන. ලැබෙන කීයට හෝ රස්සාවක් කරන්න ඕන. මේ වෙලාවේ කාටත් සුපිරි ගණන් මිමි හම්බ වෙන්නේ නැහැ. එහෙම දෙන්නත් බෑ. මොකද ආදායම් නැහැ. හම්බ වෙන සොච්චම් වැටුපට හරි රස්සාවට යන්න ඕන. ඒකේ ආය අංකුන් හොය ඉන්නේ නැතුව. හම්බ කරන්නේ නැතුව ඉතින් උපදවන්නේ නැතුව වජිර කොහොම ඉති වියදම් කරන්නේ? අර පිරිමහින්නත් උපදවන්නේ නැහැ. නිසා උත්හාන විරියාදි ගතා උත්සාහයෙන් වීරයෙන් බාහා බල පරිචිත අතපය වෙහෙසවලා සේදා වක්කිත්තා දහඩිය වගුරුවලා ධම්මිකා ධම්මලද්දා නිත්‍යානුකූලව සල්ලි හම්බ කරන්න ෂෝට් කට් වල යන්න හොඳ නැහැ. දැන් මේ සිංහල මිනිස්සු තේරුම් අරන් ජීවත් වෙන්න ඕනි තමන්ගේ කුසලතාවයෙන්, තමන්ගේ දක්ෂතාවයෙන්, තමන්ගේ දැනුමෙන් තමන්ගේ ජීවිතේ ගැටගහ ගන්න තැනට අපි එනවා කියන තැනට ශ්‍රී ලාංකික සිංහලයා, දෙමළ මිනිස්සයා, මුස්ලිම් මිනිස්සයා කවුරුත් එන්න ඕන. දැන් මේ ඔක්කොම ත්‍රිවිල් වලින් ගෙවන්න හිතපු ජීවිතේ ඉවර වුණානේ. හයර් යන්නේ නැහැ. ත්‍රිවිල් ගෙදර තියන් ඉන්න වෙලා. හයර් එකට ත්‍රිවිල් එක අස්සට ගන්න බය මීටරයක් දුර නැහැ ත්‍රිවිල් එක ඇතුලේ. දැන් තේරෙනවනේ මේ ෂෝට් කට් හෙව්වම තියෙන ප්‍රශ්නේ. එදා වේල එක එක්කෙනාට ගිනි පිඹ ගංජා විකුණගෙන මත් පෙත්ත විකුණගෙන ඉඳපු අයට මොකද්ද උරුම වෙච්ච තත්ත්වේ නාගරික සමාජේ? ඒගොල්ලොන්ට බොන්න මත් පෙතිත් හොයාගන්න නැති වුණා, මත් කුඩුත් හොයාගන්න නැති වුණා, විකුණ ගන්න අර එහෙම රින් ගන්නත් බැරි වුණා. දැන් ආර්ථිකය කඩන් වෙලා ඔය එදා වේල හම්බ කරපු ගොඩක් අය අතර ඒ කට්ටියත් ඉන්නවා ඈ. ඒක මතක තියාගන්න වජිර. ගංජා විකුණපු අය, ගංජා ප්‍රවාහනය කරපු අය, මත් පෙති තැන් තැන් වලට ඇදලා කීයක් හරි හොයපු අය. ඒගොල්ලොත් ඔක්කොම වැටිලා ඉන්නේ මේ වෙලාව. ඒ නිසා වජිර මම යෝජනා කරනවා තමන්ගේ ආර්ථික ජීවිතේ යම්කිසි ආකාරයක සකසුරුවමක් දුරදක්නාසුළු නුවණකින් යුක්තව දෙයක් නැති කරගත්තොත් නැති වුණාමයි ආයේ ඒක උපදවන්න වෙන්නේ නැති බව, ආයේ ඒක හම්බ වෙන්නේ නැති බව තේරුම් අරන් තමන්ගේ ආර්ථික ජීවිතේ කළමනාකරණය කරන්න කියන එක මම යෝජනා කරන අනතුරු 3ක් යෝජනා කරනවා. ඉත්ති දුත්තෝ නම් වෙන්නම එපා. ස්ත්‍රීන්ට ලොල්ලුනොත් හම්බ කරන ඉතුරු සතෙත් සුද්ධ කරයි. සුරා දුත්තෝ සුරාවට ලොල්ලුනොත් මේ 5000 දෙන්නේ ඉන්වෙස්ට් කරන්න නෙමෙයි වජිර. මේ 5000 දෙන්නේ අරක්කු බොණ්ඩ නෙමෙයි. රාජ්‍ය බෙදන්නේ. මේ 5000 වෙළඳ පොළට එන්න ඕනේ ආපහු. මේක තැබෑරුමට හෝ සූදු පිටියට නෙමෙයි යන්න ඕනේ මේ 5000. මේ 5000 කසිප්පු තිප්පොලට නෙමෙයි යන්න ඕනේ. මේ 5000 වෙළඳ පොළට එන්න ඕනේ. එතකොට රටේ ආර්ථිකය ශක්තිමත් වෙන්නේ. ඊළඟට ගත්තහම අනෙක් පැත්තෙන් අක්කදුත්තෝ සූදුවට නොගිහිල්ලා තමන්ගේ ආර්ථික ජීවිතේ යම් සකසුරුවමක් හදාගන්න ඕනි කියන එක වජිර මේ වෙලාවේ මා සිහිපත් කරන්න කැමතියි. හම්දුරනේ ඇත්තටම මේ කොයිතරම් මූල්‍ය විනයක් තියෙන්න ඕනද අපිට, සකසුරුවමක් තියෙන්න ඕනද? දැන් ඔබ වහන්සේ කිව්ව විදියට පඩිපත විතරක් නෙමෙයි පාරිතෝෂික දීමනා පවා ගෙවපු ආයතන ඉන්නවා අප්‍රේල් මාසේ. එහෙම ආයතනවලට ගරු කරන්න ඕන. ඇත්තටම එහෙම ආයතන අපි බොහොම ගෞරවනීයව සිහිපත් කරන්නට ඕන. මේ වගේම මේ
අහිමි වුණු දේවල් සොයා නොබලන එක අයින් කළා අහිමි වුණු දේවල් පිළිබඳව ආයෙ හිතන්නට ඕන. ඔබ වහන්සේ කියපු විදියට අපිට නැති වෙච්ච දේවල් ආයෙ පිළිසකර කරලා අපි පරිභෝජනයට ගන්න උත්සාහ කරන්න ඕන. එතකොට මේ ආහාර පාන දුසිල්වත් ගති මේ සියල්ල අයින් කරන්න ඕන කියලා ඔබ වහන්සේ යෝජනා කරනවා. හාමුදුරනේ මේ අපට කාලය කළමනාකරණය කරගන්න වෙන නිසා අවසාන වශයෙන් මේ සිහියෙන් ජීවත් වීම සහ නුවණ හික්මීම එක්ක ප්‍රඥාව අවදි කර ගැනීම කියන කාරණය අපිට විනාඩි කීයක් තියෙද කතා කරන්න පුළුවන්. විනාඩි 5කට විතර අපිට ගන්න පුළුවන්. එතකොට වජිර ඒ කාරණා දෙකම එකට එකතු කරලා කතා කළොත් සතිය සහ සම්පජඤ්ඤය. එහෙමයි. සිහි නුවණ අපි පවත්ව ගන්න ඕන. මොකද හේතුව මේ මිනිස්සුන්ට කාර්යභාරයක් තියෙනවා වගේම සබාදහමටත් වජිර යම් කාර්යභාරයක් තියෙනවා. සබාදහමටත් අරමුණු තියෙනෝනේ මිනිස්සුන්ට අරමුණු තියෙනවා. එහෙමයි. දැන් අපිට හදාගත්ත අපි ආක්‍රමණශීලී ගමනක් යන්න ඕන මෙච්චර හම්බ කරන්න ඕන කාර් එක මෙහෙම වෙන්න ඕන ගේ මෙහෙම වෙන්න ඕන මෙහෙම. හැබැයි සබාදහමටත් තියෙනුනේ අරමුණ. අපිට ජීවත් වෙන්න පුළුවන් මට්ටමට රස්නේ පාලනය කරලා දෙන්න ඕන. අපිට ජීවත් වෙන්න මිහිතලේ ජීවත් වෙන සියලු සත්වයින්ට ඉන්න පුළුවන් විදියට පරිසරය හදලා දෙන්න ඕන. සබාදහමටත් අරමුණු තියෙනවා. එතකොට අපි සතිමත් නුනොත් නැනවත් නුනොත් මේ සබාදහමට තියෙන අරමුණු අමතක කරලා මිනිසාගේ අරමුණු ජය ගන්න මිනිස්සු කල්පනා කරනවා. ඒ නිසා අපේ සතිමත් බව ඒ කිව්වේ කරන ක්‍රියාව පිළිබඳව පූර්ණ සවිඥානික බවක් ඇතිව කටයුතු කිරීම. එහෙමයි. ගතේ තිතේ නිසින්නේ සුතේ යුත්තේ ජාගරිතේ අපේ සතිපට්ඨාන සූත්‍රය අවධාරණය කරන්නේ යති එති ඉදිති නිදාගනිති වැසිකිලි කැසිකිලි යති. අපේ මල මුත්‍රා ඉවත් කරද්දී සෙමසොටු ඉවත් කරද්දී සතිය පවත්ව ගන්න. මුත්‍රා කරන එක වැසිකිලි යන එක භාවනාවක්. ඒ පිළිබඳව පූර්ණ සතිමත් භාවයෙන් කටයුතු කරන්න ඕන. සෙම ටික අයින් කරන එක සොටු ටික අයින් කරන එක භාවනාවක්. ඒක ගැන සතිය තියෙන්න ඕන. ඒක වැරදි විදියට ඉවත් කරොත් මේ වගේ භයානක රෝගයක් තව 100 ගානකට බෝ කරන තැනක් වෙයි. කෙනෙක් වැරදියට ඉවත් කරන සෙම සොටු ටික වජිර. සතිය අද එතෙන්ට ගේන්න ඕන. සතිය සිහිය ගේන්න ඕන. දැන් මම මේ දවස්වල පුදුම සතිය පුහුණු කරන මොන හේතුවක් නිසාවත් එලිමහනේ ඉන්න වෙලාවට නම් නහය ගාවට නම් අත යන්න දෙන්නේ නැත. ඇහැට නම් අත යන්න දෙන්නේ නැත. දැන් මම ඒක පුහුණු වෙන්නේ කොතනින්ද වජිර? කාමරය ඇතුළේ. මොකද කාමරය ඇතුළේදී ඕන විදියට නාහය ඇඟිලි ගහලා ඇහැ පිහ ඉඳලා කටේ ඇඟිලි ගහන් ඉඳලා වජිර එළියේදී විතරක් අමුතු සතෙක් වගේ හැසිරෙන්න බෑ ඕක වලක්වගෙන. ඒ නිසා අපි සතිය තියා ගන්න ඕන මම කිසියම් හේතුවක් නිසාවත් මේ විදියට කොතනවත් හැසිරෙන්නේ නැත. අත මෙහෙම යනකොට මම මතක් කරගන්න කොරෝනා. එතකොට වහාම මතක් වෙනවා හරියන්නේ නැහැ වැඩේ. මොකද වජිර ඒක ගේ ඇතුලේ මම දිගටම ඇබ්බැහි වෙලා හිටියොත් මම දන්නේම නැතුව මෙතන සභාවේ ඉඳලා මම ඒකම කරන්න පුළුවන් අර පුරුද්ද. ඒ නිසා අපි සතිය දියුණු කරන්න ඕන අපි කරන හැම ක්‍රියාවකටම අදාළව. සතිය දියුණු වුණොත් නුවණ සිනාසිසි අපි ගාවට එයි. සතිය දියුණු වුණොත් නුවණ සිනාසිසි අපි ගාවට එයි. මොකද සතිමත් කෙනාට තරම් දේවල් නිර්වුල්ව පේන්නේ නැහැ වෙන කිසිවෙකුට. සැපතත් පේනවා විපතත් පේනවා ලාභෙත් පේනවා අලාභෙත් පේනවා කීර්තිය එන විදියත් පේනවා අපකීර්තිය එන විදියත් පේනවා. එතකොට අන්න සම්පජඤ්ඤේනෝ යෝනිසෝ මනසිකාරය තුලින් අර නිපක ගුණේ තැනට සුදුසු නුවණින් වැඩ කරන ඒ උදාර ඥානය මිනිහාගේ පහළ වෙන්න ගන්නවා මේ සතිය දියුණු කරන්න. අපි මේ සතිපට්ඨාන සතිය දියුණු කිරීම සතිය පුහුණු කිරීම වගේ දේවල් අපි මේ සමාජගත වෙලා තිබුණේ ඕවා මේ ආරණ්‍යවල ගිහිල්ලා කරණේම කියලානේ ඈ අද බස් එකේදීත් සතිපට්ඨානෙ තියෙන්න ඕන කෝච්චියේදීත් සතිපට්ඨානෙ තියෙන්න ඕන වැඩ කරද්දි සතිපට්ඨානෙ තියෙන සමහරු මගේ ගාව ළඟට එනකොට මං හිමීම් මීටරයට ඈත් වෙනවා සතිපට්ඨානෙ වජිර මොකද මන් දන්නවා මේ මිනිහට තියෙන්නේ නැති උනාට මං 100න් ඉන්න ඕන කියලා පුදුම බයින්
පුදුම බයෙන් ඉන්නේ. මං වඳින්න යනකොටත් කියන මීටරෙන් ඉඳලා වඳින්න කියලා. මොකද මේ සතිය ඕනේ. සතිය නැතුව මේ ගමන යන්න බෑ. දැන් වජිර අද රැයින් පස්සේ මම දවස් 14ක් අනිවාර්යයෙන්ම මං කාමරේ ඉන්නේ කුටියේ. කිසිවෙකු හම්බ වෙන්නේ නැහැ. කිසිසේත්ම මං එළියට යන්නේ නැහැ. මොකද හේතුව ඊයේ පටන් ගත්ත එක මම ඊයේත් අදත් මාධ්‍ය ආයතනවල මේ වගේ පොදු ස්ථානවල සීමාව ඉක්මවල ගැවසිලා තියෙනවා. ඇත්තටම මට මේ වෙලාවේ විස බීජය හුවමාරු වෙලා ඇවිල්ලා නම් මම ඇයි මගේ පන්සලේ ඉන්න පොඩි හඳුල්ලා ටිකට බෝ කරන්නේ ඕක? මම ඇයි තව මම ගියානම් මැදිරිවලට මම ගියානම් පුද්ගලයොත් එක්ක සමීපව වැඩ කරන තැන්වලට මම කොච්චර හොඳට පරිස්සම් වෙලා හිටියත් සමහර තැනකින් විස බීජය ඇතුල් වෙලා තිබුණොත් මම හින්දා තව එක්කෙනෙක් ලෙඩ වෙන්න ඕනේ නැහැ. මම තීරණය කළා තියෙන්නේ හෙට ඉඳලා දවස් 14ක් ක්වොරන්ටයින්. ආයේ දෙයයන් වහන්සේ ආවත් එළියට එන්නේ නැහැ. කාමරේටලා ඉන්නවා. කාමරේටලා ඉන්න කවුරු ආවත් එක පොඩි නමකට විතරයි උපස්ථාන කරන්න බාර දීලා තියෙන්නේ. ගිය පොයෙන් පස්සේ දවස් 14ක් කාමරේ ඇතුලේ. ඒ මොකද අපි මේ වෙලාවේ ප්‍රඥාවන්ත වෙන්න ඕනේ. අපි වගේ කෙනෙක් මෙවැනි රෝගයක් හදාගත්තොත් අපි හරහා කොච්චර අයට බෝ වෙන්න පුළුවන්ද? අපි නිතර සමාජගත වෙනවා. මගේ පන්සල ඇතුළේම 20ක් 25ක් ඉන්නවා මේ දවස්වල. ඔක්කොම ඉවරයිනේ. ඒ හැමෝගෙම ජීවිතය අනතුරේ. මේ අපි කාටවත් සෙල්ලම් කරන්න බෑ මේකත් එක්ක. මේ සෙල්ලම් කරන්න පුළුවන් ලෙඩක් නෙමෙයි මේ ඇවිල්ලා තියෙන්නේ. මේ සමහර විට අපේ ජීවිත කාලේ අපිට කියලා දෙන දරුණුම පාඩම මේ. සමහරුන්ට ඒ පාඩමේ තාම අයන්නවත් තේරෙන්නේ නැති කරුමයක් තියෙනවා. පාඩමේ ඉවර වෙනකන් නෙමෙයි තාම පාඩමේ මුලවත් තේරිලා නැහැ වගේ සමහරුන්ගේ ගති වලින් මට පේනවා වජිර. තාම හැමෝම නන් නෙමෙයි. ගොඩක් අය මේ පාඩම් පොත කියවාගෙන යනවා සීකල්පනාවේ. ඒ නිසා අවසාන වශයෙන්ුත් මම යෝජනා කරන්නේ මෙතන දුර දක්නා සුළු නුවණක් අපි කාටත් තියෙන්න ඕන. දීගිති කෝසල ජාතකේ මට මතක් වෙනවා. පුත ළඟ නොබලන්න දුර බලන්න. පුත ළඟ නොබලන්න දුර බලන්න. ආර්ථිකයේ හසුරුවන අයට මම යෝජනා කරනවා පුත ළඟ නොබලන්න දුර බලන්න. විකාර කිරීමෙන් වළකින්න. ඒ වගේම ජන ජීවිතයට ඇතුල් වෙන සාමාන්‍යකරණයට රටපත් වෙමින් තිබෙන නිසා හැමෝටම මම යෝජනා කරනවා මේ මොහොත ගැන කල්පනාකාරී වන්න. මේ මොහොත ගැන ඔබගේ කල්පනාකාරී බව දියුණු වෙන තරමට ඔබට දුර පෙනෙයි. දුර පේන අය තමයි ඉස්සෙල්ලම කරන්නේ මේ මොහොතට අවධානය යොමු කරන එක. එළියේදී අර මම කිව්වේ එළියේදී නාහේ ඇහ කහන එක නවත්ත ගන්න නම් කාමරය ඇතුලේදී ඒක නවත්ත ගන්න. එතකොට තමයි ඒක එළියට හරියටම යන්නේ. නිසා වජිර අපි අද තාම දුරදිග බල જાතියක් විදිහට වැඩ කරන්න ඕනේ. රටක් විදිහට වැඩ කරන්න ඕනේ. සමාජයක් විදිහට වැඩ කරන්න ඕනේ. රංචුවක් විදිහට වැඩ කරන්න ඕනේ. ඒ විදිහට වැඩ කරොත් දුර දක්නා සුළු නුවණින් 19+ එකට මුණ දෙන්න පුළුවන් වෙයි. 19+ එනවා. දැන් COVID-19 නේ දැන්. COVID-19+ අනිවාර්යෙන්ම එන්න තියෙන ඉඩකඩ වැඩි ඉදිරි සීත ඍතුව ආරම්භ වීමත් සමගම බටහිර සහ යුරෝපය. මොකද අපි රට විවෘත කරනකොට ගුවන් තොටුපළත් විවෘත වෙනවා. ඒ නිසා අපි මේව තේරුම් අරන් ඉමු. බොහොම කල්පනාවෙන් ජීවත් වෙමු. බුද්ධිමත්ව ජීවත් වෙමු. සතිමත් වුණොත් නැනවත් වුණොත් අපිට COVID-19 එක ජීවත් වෙන්න පුළුවන් වෙයි. මේකට අන්තිම වැක්සීන් එක හොයාගෙන අපි ඔක්කොටම ඒව ලබා දීලා අපි සුරක්ෂිත වෙනකන් ඉන්න අපිට බෑ. රටක් වහගෙන පළාත් පිටින් වහගෙන එහෙම ඉන්න බෑ අපිට. අපි මෙතන හැදෙන්න ඕනේ. හැබැයි ඒකට ඕන සතිය. සිහිය නැති මිනිස්සුත් ඒක හදන්න බෑ. මොලේ නැති මිනිස්සු නම් ඉන්නේ මිනිස්සුත් එක්ක ඒක හදන්න බෑ. ඒක ගොඩනගන්න නම් මිනිස්සුන්ට සිහිය තියෙන්න ඕනේ, නුවණ තියෙන්න ඕන. අර පැරණි අත්තම්මලා සියලා කිව්වේ අපි පාරේ යනකොට පිස්සු වගේ යනවා නම් සිහි කල්පනාවෙන් ඵලයල්ලා කියලා. නෑ. අපිට කිව්වනේ මේ පුටුවේ කකුල වද්දගෙන යනවා නම් ඇයි සිහි කල්පනාව නැද්ද කියලා අහන්නේ. ඒක තිබුණත් ඇති කොරෝනා වලින් බේරෙන්න. වෙන මොකුත් නෙමෙයි සිහි කල්පනාව. සිහි කල්පනාව ගොඩක් දේවල් රැකලා දෙන්න පුළුවන්. මොකද සිහි කල්පනාව ඇතුළෙම නුවණ නැවතත් මම කියනවා ප්‍රඥාව සිනාසිසිය ඔබ වෙත එනවා.
එනිසා මේ උතුම් වෙසක් පොහොය දවසේ අභියෝග ජයගත්ත උත්තමයාණන් වහන්සේගේ උපත්තිය, බුද්ධත්වය, පරිනිර්වාණය මෙනෙහි කරන මේ බෞද්ධ ආධ්‍යාත්මය ශ්‍රද්ධාවෙන් පුරවන මේ උතුම් දවසේ ඔලබොඩුව විහාරස්ථානයේ ඉඳලා මේ සමාධි ප්‍රතිමා වහන්සේ අපි එසේ ඉඳලා මුළු රටටත් ලෝකයටත් නිදුක් බව ලැබේවා, නිරෝගී බව ලැබේවා, සුවපත් බව ලැබේවා. සියලුම සුව සේවාවේ ඇතුළු සියලුම වීරවරුද, සියලුම ලංකාවාසී ලෝකවාසී ජනතාවද සුවපත් වේවා කියලා මා ප්‍රාර්ථනා කරනවා. හැමෝටම තුනුරුවන් සරණයි. තෙරුවන් සරණයි වහන්සේටත් අපි සමග සටන් කරන මම මගේ සිත සමග සටන් කිරීම ආරම්භ කරන්නම්. ඔබ ඔබේ සිත සමග සටන් කිරීම, තරඟ කිරීම ආරම්භ කරලා මේ අභියෝගය ජයගන්න, ඒ වගේම අනාගත අභියෝග ජයගන්න ධර්මය උදව් කරගන්නයි උන්වහන්සේ ආරාධනා කළේ. ආරණ්‍යකේතන සංකල්පයේ නිර්මාතෘ ආචාර්ය පූජ්‍යපාද මාවලේ බද්දිය ස්වාමීන් වහන්සේට සාදුකාරයක් පවත්වමින් නමස්කාර පූජා පෙරදරිව පාදාභිවන්දනෙන් යුතුව අපේ ගෞරවය මේ මොහොතේ පුද කරමින් පිරිකර පූජා කරන්නට අපි ආරාධනා කරන්නේ බුදු ශාසන සංස්කෘතික සහ ආගමික කටයුතු අමාත්‍යාංශ ලේකම් බන්දුල හරිස්චන්ද්‍ර මැතිතුමන්ට අපි ඊටම ගෞරවයෙන් ආරාධනා කරනවා. ඒ වගේම කළුතර මහදිසාපති UDC ජයලාල් මහත්මයාත් මේ මොහොතට සහසම්බන්ධ වෙනවා. එතුමන්ටත් අපි ආරාධනා කරමින් මේ මොහොත ගත කරන ඔලබඩුව ශ්‍රී ජයවර්ධනාරාම විහාරස්ථානය, හොරණ ඓතිහාසික ඔලබඩුව ශ්‍රී ජයවර්ධනාරාම රජමහා විහාරස්ථානයේ සිට දවස පුරාම අපේ විවිධ පින්කම් ඔබ සමග රැගෙන එන්නට බලාපොරොත්තු වෙනවා. දාන, ශීල, භාවනා ආදී විවිධ පින්කම් සමග එකතු වෙමින් දවස පුරා ප්‍රතිපත්තිමය ගුණය පුරන්නට ඔබට ආරාධනා කරමින් අපි ප්‍රධාන පාලක මැදිරියට සම්බන්ධතාවය යොමු කරනවා. ඔබට රටට තෙරුවන්